ආයුබෝවන් සුබෝදෑසනක් වාසනාවන්ත ජයග්‍රාහී දිනයක් අදත් ප්‍රාර්ථනා කරනවා. අද දවස අපිට හරිම විශේෂයි. මොකද සියත කතුවැකිය ආරම්භ කරලා අදට හරියටම මාසයක කාලයක් ගත වෙනවා. අදත් අපි සූදානම් පුවත්පත්වල තොරතුරු කතා කරන්න. අදත් ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී ලාල් හේමන්ත මාවලගේ අප සමග එක්වෙනවා පුවත්පත්වල තොරතුරු සවිස්තරාත්මකව ඉදිරිපත් කරන්න. ආයුබෝවන් සුබෝදෑසනක් වාසනාවන්ත දවසක් ප්‍රාර්ථනා කරනවා. මාසයක් කියන්නේ ලේසි නෑ නේද? උදේ පාන්දර 2ට විතර අවදි වෙනවා අපි මේ අලුත් පාර දිගේ ගමන් කරන්න. විශේෂයෙන්ම මාසයක් ඇතුළත මේ මාසේ මහ ලොකු කාලයක් නෙමෙයි. මේ කෙටි කාලය ඇතුළත ඔබෙන් ලැබෙන්නට පටන් අරන් තියෙන ප්‍රතිචාර වලට හිස්ස නමා ගරු කරනවා. ඒ ප්‍රතිචාර වල හොඳ නරක දෙකම තියෙනවා. ඊටාම ඉහළින් ඒ දෙකම බාර ගන්නවා. අද උදේත් ඊයේ රාත්‍රියේත් අපේ මිත්‍ර මාධ්‍යවේදියෙක් එහෙම ලියුමක් එවලා තියෙනවා. ඇමතිවරයෙකුට කතුවැකිය සහ ටෙලිවැකියෙන් උපහාසයට ලක් කළා කියලා කරුණු නොදැන ඒකට උත්තර දෙනවා. හැබැයි මේ මාධ්‍ය අපි භාවිත කරන්නේ ඒ වගේ පෞද්ගලික කාරණාවලට උත්තර දෙන්න නෙමෙයි. නමුත් නිවැරදි කිරීමක් ආවොත් ඒක නිවැරදි කිරීමක් ලෙස බාර ගන්නවා. එහෙම නැත්නම් බාරගන්නේ නැහැ. ඉතින් කාට හරි උමනාවක් තියෙනවා නම් මොන හරි දෙයක් හොද මඩේ දාන්න ඒක කරගන්නත් ඉතින් ඕනේ නම් එහෙම කරලා දෙන්නත් අපිට පුළුවන්කමක් තියෙනවා. එතකොට දැන් මේ මාසෙයිනේ. ඉතින් සාමාන්‍යයෙන් දැන් ආරම්භ වෙලා තියෙනවා. දැන් ටෙලිවැකිය 118ක් විතර ලියවිලා තියෙනවා. සාමාන්‍යයෙන් මහ විශාල ලිපි තොගයක් ලැබෙනවා. ඒ ලිපි ඇතුලේ තියෙන්නෙම මේ රටේ දැනට සිද්ධ වෙමින් තිබෙන අදත් සිද්ධ වෙමින් තිබෙන සිදු වුණු සමහර දූෂණ වංචා හොරකම්. සමහරක් ඒවා තනි පුද්ගල කතා. ඒ නිසා තාම අපිට ඒ හැම තැනකටම අත තියන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ. නමුත් ඊටාම නුදුරු දිනකදී ඒ ලැබෙන තොරතුරුත් එක්ක වෙන යම් විදිහේ මාතෘකාවක් ඔස්සේ අපේ ප්‍රවෘත්ති විකාශයේ යම් තැනක වෙනසක් කරලා ඔබේ ඒ හඬට ඉඩ දෙන්නත් අපි සූදානම් වෙනවා කියලා බොහොම ආදරෙන් මතක් කරනවා. එක ජාතියේ තරාතිරම් වල විවිධ තනතුරු දරන නිලධාරීන් කතා කරනවා. ඊයේ රාත්‍රියේ විශ්‍රාම යන්න ළඟ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරිවරයෙකු දුරකථනයෙන් කතා කළා. ඔහුට මා සමග කතා කරන්න ඕනේ කියලා අපි ඔහුත් එක්ක මම හිතන්නේ නඩ 45ක් විතර කතා කළා. ලස්සන කතා තොගයක්. ඔහු මේ අපේ මේ උදේ පාන්දර සාමාන්‍ය 7:00 නිදාගත්ත කෙනෙක් වැඩ ආරම්භ කරන ඉතින් නිලධාරියෙක් නේද? නමුත් ඔහු උදේ 6ට 6:00 අවදි වෙලා අද කතුවැකිය බලනවා. ඒක සතුටට කාරණයක්. ඒ එක්කම මතක් කරනවා මේ ඕනම වෙලාවක අප සූදානම් ඔබ එවන නිවැරදි කිරීම බාර ගන්න. ඒක අපේ මාධ්‍ය සදාචාරය. ඒ කියන්නේ කිසිම තර්ක විතර්කයක් නැහැ. පැහැදිලි වෙව්වොත් අප ලෑස්ති පෞද්ගලිකව කාට හරි අපහාසයක් වුණොත් මේ වෙනකම් කරලා නැහැ. හරිම පරිස්සමින් අපි අකුරක් ගානේ ලියන්නේ. එහෙම එකක් වැරදීමකින් හෝ මිනිස්සු අතින් වැරදි වෙන්න පුළුවන්. එහෙම වුණොත් සැනකින් නිවැරදි කරන්න අපි ලෑස්ති කියන එක අද මේ මාසයක් පිරෙන මොහොතේ මතක් කරනවා. ලකි මේ දවස්වල මේ ලොකුම කතාව හැමදාම අපිට මාධ්‍ය වාර්තා කරනවා, ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කරනවා. රජිනගේ දැන් අවසන් කටයුතු වලට තව දින කිහිපයයි තියෙන්නේ. බොහෝ වෙලාවට අද හෝ හෙට ජනාධිපතිවරයාත් ඒ සඳහා යනවා. 19 වෙනිදා තියෙන්නේ. මේ වෙලාවේ මේ පරණ මතකයක් තිබුණා කියවපු කතාවක හොයාගෙන ගියාම හම්බුණා මේ ඒ කතාවේ තිබුණේ රජපෞල අඹුඩේ හා අධිකරණය කියලා. රජපෞල අඹුඩේට ගියා කියලා ලියපු කතාවක්. මේ අහලා තියෙනවද කවට කතිකයා කියන පත්තරය ගැන? අහලා නැතුව ඇති නේද? බොහෝ දෙනෙකුට මොකද 1872 මේ කවට කතිකයා කියන පත්තරේ කතුරුවරයා පැලිස් අප්පුහාමේ. පැලිස් අප්පුහාමේ කවට කතිකයා පත්තරේ දාලා තියෙනවා අඹුඩේට ගිය රජපෞල කියලා. අඹුඩේට ගිය රජපෞල. දැන් මේක ගැන ඉතින් ඒ කාලේ පාලනේ ඒගොල්ලන්ගේනේ. ඉතින් ඒ නිසා ඉතා බරපතල තත්ත්වයක් ඇති වෙලා කොහොම හරි දැන් පැලිස් අප්පුහාමිට අධිකරණයට යන්න වුණා. පැලිස් අප්පුහාමි කිසිදු නීතිඥ සහායක් නැතිව නැග්ගා අධිකරණයට. මේ දැනුත් මේ
මේ පැලිසප්පුවාමගේ ජාතිය නෙමෙයි වෙන ජාතියේ කවටයෝ ඉන්නවා. ඒකයි මේ කතාව කියාගෙන එන්නේ උදේ පාන්දරම. සමහරක් පත්‍ර දිහා බලනකොට සමහරක් අපට ලැබෙන ලිපි දිහා බැලුවම එහෙම කවටයෝ තාම ඉන්නවා. මේ පැලිසප්පුවාමගේ ජාතිය නෙමෙයි ඈ. පැලිසප්පුවාම අභීත පුද්ගලයෙක් ඔහු නගිනවා විත්තිකෝඩුවන. නීතිඥ සහායක් නැහැ. ඉතින් දැන් අහනවනේ වැරදිකරුද නිවැරදිකරුද කියලා නිවැරදිකරු ස්වාමිනී කියනවා. ඊට පස්සේ දැන් ඉතින් මොනවද කරන්නේ? නිවැරදිකරු කිව්වහම හේතු දක්වන්න ඕනේ. ඉස්සෙල්ලාම ඇඳලා ඉන්න කෝට් එක ගලවලා පැත්තකින් තියනවා. ඊට පස්සේ කෝට් එක ගලවලා පැත්තකින් තියලා යටට ඇඳලා තිබුණු මේස් බැනීමත් ගලවලා පැත්තකින් තියන. දැන් මුළු අධිකරණයම නිහඬයි. ඊළඟට ඉනට ගෙට ගහලා තිබුණයි කියලා කියනවා මේ රිදී හවඩියක් ඒ කාලේ හුඟක් අය රිදී හවඩි ගෙට ගැහුවා. දැන් නම් රිදී හවඩිය ගෙට ගත්තම සරමත් එක්කම ගලවගෙන යනවා. රිදී හවඩියත් ගලවලා පැත්තකින් තියලා අර ඇඳලා තිබුණ ට්වීට් අර දිලිසෙන තාම ගණන් මේ ඒක සරමට උඩින් අඳින එක ගාලා පැත්තකින් තිබ්බා. දැන් සරම විතරයි තියෙන්නේ. සරමත් ගැලෙව්වා. දැන් මුළු අධිකරණයම නිහඬයි. තාම මොකුත් තීන්දුවක් නැහැ. ඒක කරගන්න දෙයක් නැහැ. දැන් අමුඩේ විතරක් තියෙනවා. අමුඩේ ඇඳලා තියෙන්නේ. එතකොට දැන් ඊට පස්සේ දැන් අමුඩේ ගලවන්න වගේ ලෑස්ති වෙනකොට නඩුකාරයම කෑ ගහලා ඕ ඕක නතර කරන්න කියලා. මහර ජංජාලයක් නෙවෙන්නේ නේද? ඊට පස්සේ පැලිසප්පුවාමේ කිව්වා නෑ මේක ගලවන්න නෙමෙයි හදන්නේ ඕම් බලන්න කියලා කෙකොණක් උස්සලා පෙන්නුවාම අඹුඩේ කොනේ තියෙන්නේ රජ පවුලේ ලාංඡනේ. ඉතින් ඒක නිසා තමයි ලියලා තින්නේ රජ පවුල අඹුඩේට ගියා කියලා. නිදොස් කොට නිදහස් කරා කියලා තමයි මං අහලා තියෙන්නේ. දැන් මේ සමහරුන්ට අපි මතක් කරනවා ඕගොල්ලෝ මේ වැඩේ කරන්න ලෑස්ති වෙන්න එපා පැලිසප්පුවාමි කළාට. මොකද ඕගොල්ලෝ අඹුඩේටම ඇවිල්ලා ඒක ලාංඡන පෙන්වන්න හදනකොට රටටම හෙළුව පේනවා. අපි දිගින් දිගටම ඒ විදිහේ විකට කතාවල හෙළුව දකිමින් ඉන්නවා. ඒ නිසා ටිකක් එහාට යනකොට ඒ ගැන කතා කරමු. මේක විශේෂයෙන් මතක් කරනවා මේ ඇමතිවරුන්ව බේරගන්න එළියට ඇවිල්ලා අතේ රෝල් බොරු කියන නිලධාරීන්ට. බොරු කියන්න එපා. තමුල්ලා හිමින් ඇඳුම් ගලවලා අඹුඩේ ගාවටම ඇවිල්ලා නෑ මේකෙත් ලාංඡනේ තියනවා කියලා පෙන්වන්න හැදුවොත් ඊට වඩා දේවල් රටේ මිනිස්සුන්ට පේනවා දැනටම උඩු කබාය විතරක් ගැලෙව්වහම. ඒ ඇති හොඳටම. ඒ නිසා එවනම් අපි ලක්ෂී යමුද පුවත්පත් සිරස්තරවලට අද පුවත්පත් රසක්ම වාර්තා කරලා තියෙන විශේෂයෙන් මේ දවස්වල මේ ජිනීවා මානව හිමිකම් කවුන්සිලේ 51 වන සැසිවාරය පැවැත්වෙනවා. මේකෙදි ඊයේ දවසේ විශේෂ සිදුවීමක් වෙනවා මේ ශ්‍රී ලංකාවට එරෙහිව රටවල් 7ක සහයෝගයෙන් මානව හිමිකම් සැසිවාරයට යෝජනා කෙටුම්පතක් ඉදිරිපත් කරනවා. දැන් මීට පෙරත් අපිට මේ වගේ දේවල් වලට මුහුණ දෙන්න වෙලා තියෙනවා. ඒ වෙලාවල් වලදී අපේ රට විවිධ රටවල් වල සහාය ලැබිලා බොහෝ වෙලාවට අපි ඒවයින් ඒ අවස්ථාවල ගොඩ ගියා. දැන් මෙතන තියෙන ප්‍රශ්නේ මේ පාර මේ අර සාමාන්‍යයෙන් පරණ චෝදනා ටිකත් ආයි උඩට ගෙනල්ලා තියෙනවා. ඒ කියන්නේ යුද අපරාධ චෝදනාවත් උඩට අරගෙන ඇවිල්ලා. ඒක ටික කාලයක් යට ගිහිල්ලා තිබුණා. මේ රටවල් හත ගේන්න හදන එකත් එක්ක ඒ කතාවත් යම් ප්‍රමාණයකට ආපසු උඩට ඇවිල්ලා. විශේෂයෙන් ඇමරිකාව, බ්‍රිතාන්‍යය ඇතුළු තවත් රටවල් 5ක් මේ පාර අපට විරුද්ධව මේ යෝජනාවක් හදනවා. ඒකම අප දුටුවා අර මේ ඉන්දියානු නිත්‍ය නියෝජිතයාගේ කතාවත් නිකන් පොඩ්ඩක් දෙපැත්තට කකුල් දෙක තියන් ඉන්නවා. මොකද මේ යෝජනාවලියෙම තියෙනවා 13 සංශෝධනය බලාත්මක කරන්න ක්‍රියාත්මක කරන්න කියලා. ඒක ඉන්දීය නිත්‍ය නියෝජිතයත් සඳහන් කළයි. මේ පොඩි සැකයක් ඇති වෙගෙන යනවා ඉන්දියාවේ සහයත් තල්ලු වෙයිද කියලා කොහේ හරි පැත්තකට. හරිද? එතකොට එහෙම වුණොත් එහෙම ඡන්ද විමසීමේදී මේ පාර අපි පරදින්න පුළුවන් කියන මතයක් ජාත්‍යන්තර මාධ්‍යයත් ගොඩනගමින් ඉන්නවා. ඉතින් දැන් අපි ජාත්‍යන්තරයේ හමුවේ පෙරදුනහම ඒක පිළිබඳව මහා මේ අර සාමාන්‍ය භාෂාවෙන් කියනවා නම් කාලකන්ණි සතුටක් ලබන්න අප කාටවත් උවමනාවක් නැහැ. ජාත්‍යන්තරයේ හමුවේ අපේ රට හැල්ලු වෙන හැම වාරයක් පාසාම මේ પાස්පෝර්ට් එකෙන් එළියට යනකොට ඔළුව පාත් කරගෙන ලැජ්ජාවෙන් යන්න වෙන්නේ. එහෙම යන්න මේ රට ලෝකයේ ඉස්සරහ අපිට හැල්ලුවට ලක් වෙන්න ඕනේ කියලා ප්‍රාර්ථනා කරන් තරම් රෝගයක් අපි කාටවත් නැහැ. හැබැයි එකක් තියෙනවා. මේ රට එතනට තල්ලු කරගෙන යන පිරිසට නම් යම් කිසි විදිහේ ක්‍රියාදාමයක් අත්‍යවශ්‍යම වෙනවා. මොකද ඒ අය එදාට එකක් කියනවා, අදට එකක් කියනවා, හෙටට එකක් කියනවා. 2015 දී එදා මංගල සමරවීර ඇමතිවරයා
හිටියේ විදේශ ඇමති හැටියට. ඔහු එදා ගිහිල්ලා අර හයිබ්‍රිඩ් අධිකරණයකට යම්කිසි කැමැත්තක් පළ කළා. එදා අගමැති රනිල් වික්‍රමසිංහ. ඒ කියන්නේ ජාත්‍යන්තරයේ සහභාගීත්වය ඇතුව බොහෝ වෙලාවට ජාත්‍යන්තරයේ විද්වතුන් හෝ විනිසුරුවන්ගේ සහභාගීත්වය ඇතුව අපේ ඈත් එක්ක එකතු වෙලා මේක අධීක්ෂණය කරලා මේ ගැන හොයන්න යාන්ත්‍රණයක් හදන්න. එදා තමයි ওই යෝජනාව ආවේ. දැන් ඒ යෝජනාව ආපහු මෙවර කරලියට එන්න පටන් අරගෙන තියෙනවා. එතින් දැන් මේ වෙලාවේ අපි කොහොමත් එක පැත්තකින් කවදාවත් නැති විදිහට අසරණ වුණ රටක්නේ. ඒ ජාත්‍යන්තර හමුවේ අපි කැම ඉල්ලනවා. අපිට ජීවත් වෙන්න ආධාර ඉල්ලනවා. අපි බංකොලොත් කියලා තියෙනවා. ඒ ඔක්කොම කාරණා එක්ක ඒකත් එකතු වෙලා තියෙනවා මේ පාර ආර්ථික අපරාධ කියලා. ආර්ථික අපරාධ කියලා. ඉතින් දැන් ඔතන ගිහිල්ලා ඇත්තටම ඊට වඩා බුද්ධිමත් විදිහට උත්තර දිය යුතුව තිබෙනවා. මිනිස්සු පෞද්ගලිකව තනි පුද්ගලයෝ විතරක් නෙමෙයි ලෝකේ රටවලුත් එහෙම වෙන්න ඕනේ. මොකද්ද? වැරද්දක් වෙලා තියෙනවා නම් යම් පාලනයක් ඇතුලේ නරක තීන්දුව අරන් තියෙනවා නම් ඒ තීන්දුව විශ්ලේෂණය කරලා ඔව් මේ තීන්දුව ඇතුලේ මේක ගන්න පසුබිම් උනේ මෙන්න මේක. නමුත් තීන්දුව 100%ක් හරි කියලා අපි කියන්නේ නැහැ. නැවත එවැනි දේවල් නොවෙන්නට වග බලා ගන්නවා කියන පණිවිඩය ජාත්‍යන්තරත් එක්ක ගනුදෙනු කරන්න මේ යන්න ඕනේ. ජාත්‍යන්තරයේ ওই හිතන තරම් ලේසියෙන් රවට්ටන්න බෑ. බොරු කියන්න බෑ. හැමදාම යම් දේවල් ඉෂ්ට කරනවා කියලා ඒක මගහැරමින් එන්න පුළුවන් කමක් නැහැ. ඒකම මැතිවරණය ගැනත් කතා කරලා තියෙනවා. ඒ කියන්නේ දැන් දිගින් දිගටම පළාත් පාලන මැතිවරණ කල්යමින් තිබෙනවනේ. ඒ නිසා දැන් පෙබරවාරි එකත් කල් දාන්න සූදානමයි. ඒකටත් එක්තරා විදිහක පණිවිඩයක් හම්බෙලා තියෙනවා. මේවා දිගින් දිගටම කල් දාන්න එපා කියන එක. දැන් මේ සියල්ලම අරගෙන බැලුවාම මෙතන රටවල් 7ක් තවත් කොපමණ රටවල් ප්‍රමාණයක් එකතු වෙයිද දන්නේ කවුරු කොහොම වුණත් ඉන්දියාවේ සහාය අත්‍යවශ්‍ය වෙනවා අපේ පැත්තට. ඉන්දියාව අපව මේ වෙලාවේ අතහැරුවොත් ඒක ඊටාම බරපතලයි. නමුත් චීනය අතාරින්නේ නැහැ කියන එක ස්ථිරයි. මොකද චීනය දැනටමත් ඒ වෙලාවෙත් කතා කරේ නෑ ශ්‍රී ලංකාවට චීනය තා පොඩි හින්ට් එකකුත් දුන්නා ඉන්දියාවට මේ කියන්නේ මේ වෙලාවේ තියෙන මේ අපේ තියෙන ආර්ථික අමාරුව වෙන දේවල් වලට පාවිච්චි කරන්න හදන්න එපා කියලා. ඉතින් ඒ දෙගොල්ලන්ගේ අරගලයටත් අපි මැදි වෙලා ඉන්නේ. මේ සියල්ල එක අරගෙන දිහා තමයි බලන්න වෙන්නේ මොකද්ද වෙන්න පුළුවන් කියලා ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කරලා තිනවා. බොහෝ විට මේවර අපට විරුද්ධ මේ චෝදනා මේ සම්මත වෙන්නට පුළුවන් කමක් තියෙනවා කියලා. ඒ අතර වාරේ මා දොටුවා මේ විමල් වීරවංශ හිටපු ඇමතිවරයා කතා කරනවා මානව හිමිකම් කෙවිටෙන් ව්‍යවස්ථා සංශෝධනයට තරවටු කරන්න එපා ඒක අපි හෙලා දකින්නවා කියලා නේද? ඉතින් සාමාන්‍යයෙන් විමල් වීරවංශ මන්ත්‍රීවරයා කොහොමත් ඇමරිකාවට විරුද්ධව නිරන්තරයෙන් කතා කරන කෙනෙක්, ජාත්‍යන්තරයට විරුද්ධව කතා කරන කෙනෙක්, කාලයක් එක ජාතියේ ප්ලග් ගලවන්න ගියා නේද? මේ වෙලාවේ ඉතින් මේ මොනියම්ම හෝ තමන්ගේ මතේ දරන්න අයිතියක් තියෙනවා. ඒකට අපි ගරු කරනවා. හැබැයි ඒ වුණාට මේ උපවාස කරන්න හැම යන්න එපා. මොකද උපවාසිකුත් කළානේ මේ එක්තරා අවස්ථාවක UN එක ඉස්සරහ පිට මේ කාර්යාලය නේද? එදා නම් තැඹිලි වතුර පොවන්න මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා බලේ හිටියා. හැබැයි දැනුත් අප කියන්නේ පොවන එකක් නැහැ කියලා. නමුත් කොයි එකටත් උපවාසයකට පෙර අහලා බලලම උපවාසය ආරම්භ කරත් හොඳයි. නැත්නම් තැඹිලි වතුර පොවන්න වෙන්නේ බොහෝ වෙලාවට රනිල් වික්‍රමසිංහ ජනාධිපතිට වෙන්න පුළුවන් නේද? එහෙමනම් ලක්ෂි තවත් මොනවද අපිට ඉතුරුලා තියෙන්නේ යටතේ? අර ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත ප්‍රතිසංස්කරණය කරන්න ඕනේ කියන එක ගැන දිගින් දිගටම මේ කවුන්සිලේදී කතා කරා. දැන් මේ මාතෘකාව ඇදලා එන්න පාර කැපුවේ කවුද? මේ මාතෘකාව ඇදලා එන්න පාර කැපුවේ මේ රට ඇතුලේ මේ පහුගිය කාලය ඇතුලේ ක්‍රියාත්මක වෙන සමහරක් දේවල් නේද? දැන් ත්‍රස්ත පනත ඇත්තටම අපිටත් අමතක වෙලා තිබුණා. ඒ කාලේ මොකද අර ගත්ත LTT සමාජිකයෝ LTT කියලා ගත්ත අයගේ යම් ප්‍රමාණයක් ත්‍රස්ත පනත යටතේ ඉන්නවා. මේ අපේ දැන් සාමාන්‍යයෙන් දකුණේ සමාජය ඇතුලේ ඒක වුණා අඩුයිනේ. දැන් ඒක වෙන්න පටන් ගත්තේ අරගලයෙන් පස්සේ. දැන් ලහිරුව තියන් ඉන්නේ ත්‍රස්ත පනත යටතේ. එතකොට තව ස්වාමින් වහන්සේ නමක් ඉන්නවා නේ. තුන්දෙනෙක් කොහෙද ඉන්නවා? ත්‍රස්තවාදී පනත යටතේ රඳගෙන. දින 90ක් තියාගන්න පුළුවන් නේ. දැන් ඒක ආපහු ජාත්‍යන්තර ඇතුලේ කතාවක් බවටම හදාගත්තා. ඉතින් මේකෙන් අදහස් කරන්නේ නැහැ ජාත්‍යන්තරයත් එහෙම කියලා නෑ. මේ මානව හිමිකම් එකෙත් එහෙම යෝජනාවක් නෑ. ඒ කියන්නේ ත්‍රස්ත ක්‍රියා මර්ධනය කරන්න එපා කියලා. ඔය ලෝකේ හැම රටකම තියෙනවා. හැබැයි ඒ ත්‍රස්ත ක්‍රියා මර්ධනය සඳහා වන පනත මේ විදිහේ එකක් වෙන්න මේ විදිහ එකක් කරන්න එපා කියන එකයි යෝජනාව තියෙන්නේ. ඊට වඩා වෙනත් සාමාන්‍ය නීතියත් එක්ක ඈඳුණු එකක් බවට පත් කරන්න කියලා. ඒ කියන්නේ ත්‍රස්ත කියන ලේබල් එක ගහලා අරගෙන කෙනෙක්ව මේ
ඇත්තම ගත්තොත් එක්තරා විදිහෙන් ගත්තොත් මූලික අයිතිවාසිකම් කඩ කරමින් මූලික මිනිස් අයිතිවාසිකම් බිඳුවට දාමින් මර්ධනය කරන්න එපා කියන තැනට එන්නේ. ඒකයි මේක සංශෝධනය කරන්න ඕනේ කියන කතාව ජාත්‍යන්තරයෙන් මේ පාර මානව හිමිකම් එක හරහා එළියට එන්නේ. ඒ වගේමයි මේ රටෙත් මේ පිළිබඳව නිරන්තර කතිකාවක් තියෙනවා. මම දන්නේ ත්‍රස්ත පනතට කැමති කී දෙනෙක් ඉන්නවද කියලා විශාල පිරිසක් කියන්නේ. මොකද ඔය විදිහටම ඇවිල්ලා අපේ දොරට තට්ටු කරන දවසට ওই විදිහටම දිනානුවකට ගිහිල්ලා කූරු ගණන් කරලා එන්න වෙනවා. ඉතින් ඊට වඩා වෙන වැරද්දක් කරලා තියෙනවා. ඊට වඩා වෙන සාධාරණ නීතියක් යටතේ අත්අඩංගුවට ගන්න ඕනේ කියන එක තමයි හැමතැනම මේ කතාව එළියට එන්නේ. ඉතින් ඒක මේ වර්තමානයේ මේ දැන් ඉන්න පාලකයෝම මේ පහුගිය කාලය ඇතුලේ ආපහු අර මේ උඩ දාලා ගහන්න ඒ කියන්නේ මේ ෆුල් ටෝස් එකක් වගේ දාන්න දුන්නා 6ක් ගහන්න. ඉතින් දැන් ජාත්‍යන්තරේ 6 4 දිගට හරහට දෙන්න පටන් අරන් තියෙනවා. ඒක තමයි මේ වෙමින් තිබෙන්නේ. ඊළඟට ලක්ෂ්‍ය. ඔව්. ඊළඟට පුවත්පත් තවත් රැසක්ම වාර්තා කරලා තියෙන තොරතුරක් තමයි මේ ඊයේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මේ ජාතික ආරක්ෂක විද්‍යායතනයේ උත්සවයකට සහභාගී වුණා. එහිදී ජනාධිපතිවරයා කියනවා මේ ශ්‍රී ලංකාව නාවික කේන්ද්‍රස්ථානයක් කරනවා. ඒ වගේම බලගතු ආසියාවක් නිර්මාණය කිරීම තමයි අපේක්ෂා කරන්නේ කියලා. ඔහු නිරන්තරයෙන්ම කාලාන්තරයක් තිස්සේ බලගතු ආසියාවක් ගැන කතා කරමින් ඉන්න නායකයෙක්. ඒක විශේෂයෙන් ඉන්දියාව සහ චීනය එකට බැඳුණු. එතකොට අපිට නිකම්ම මේ අවස්ථාව හම්බ වෙනවා ඒ දෙකේ එකතුව දැන් ඒ දෙක එකතු වෙන්නේ නැහැ. බලගතු ආසියාවක් හදන්න ඒ දෙක එකතු වෙන්න ඕනේ. හරිද? ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ යුද නැව තියාගෙන මේගොල්ලෝ මේගොල්ලන්ගේ යුද නැව තියාගෙන අපිව මැද්දේ තියන් හිටියොත් බලගතු ආසියාවක් හැදෙන්නේ අපි චප් වෙන එක විතරයි වෙන්නේ. ඉතින් ජනාධිපති රනිල් වික්‍රමසිංහ කියන විදිහට ඔව් එහෙම මේ ආසියාව එතනට ගෙනියන්න ඕනේ. ඒ වගේමයි ඔහු ඊයේ මේ උපාධි ප්‍රදානෝත්සවයේදී තාතා වැදගත් කාරණයක් මතක් කරනවා මේ ඉන්දියානු සාගරේ ඒගොල්ලෝ මේගොල්ලෝ අරගොල්ලෝ මේගොල්ලෝ හැප්පුණාට අපිට එතනට යන්න ඕනේ නැහැ. කියන්නේ අපිට මැද්දේ ඉඳගෙන ඔය කායක්වත් හැප්පෙන්න ඕනේ නැහැ කියන එක. ඒක ඊටාම වැදගත් කාරණයක්. ඔහු ඊයේ කතා කරනවා ඒ ගැන. ඒ වගේම ඉන්දියන් සාගරේ නැව වලට නිදහසේ යන්න ඉඩ තියෙන්න ඕනේ කියන එකත් ඊයේ මේ උපාධි ප්‍රදානෝත්සවයේදී මතක් කරනවා. දැන් මේ බොහෝ කාරණාවලට පාදක වෙන්නේ පහුගිය චීන නැව. චීන නැව හම්බන්තොට වරායට එනකොට හම්බන්තොට වරාය ඔහු පැහැදිලිව කියනවා හම්බන්තොට වරාය වාණිජ වරායක් මිසක් මේ යුද පුහුණු යුද අභ්‍යාස එහෙම කරන තැනක් බවට පත් කරන්න ඉඩ දෙන්නේ නැහැ. ඒකේ භූගෝලීය වටිනාකම කොහොම වුණත් එතනට යන්න දෙන්නේ නැහැ කියන එක. ඒක වැදගත් නැත්තම් මොකද ඔකේ දැන් අයිතිය තියෙන්නේත් අපි ගාව නෙවෙයිනේ. ඊට පස්සේ ඔය කොනේ ඉඳගෙන ඇවිල්ලා යුද අභ්‍යාස කරන්නයි අරයට වෙඩි තියන්නයි නැවුලින් මෙහාට වෙඩි තියන්නයි ගත්තොත් අපිට නිකන් මේ පැත්තේ ඉඳගෙන කගෙන් හරි කන්න වෙනවා. ඒ නිසා එහෙම ප්‍රතිපත්ති හරියට කොන්ද කෙලින් තියෙන එහෙම ප්‍රතිපත්ති තීන්දුව ගන්න ඕනේ. ඔව් වරාය ඕගොල්ලන්ට තියෙනවා අවුරුදු 100කට හරි 150කට හරි හදන්නත් ඕගොල්ලෝමයි සල්ලි දුන්නේ. ඒකේ තිබුණු ගල බින්දෙත් ඕගොල්ලෝමයි බොහොම හොඳයි. ඒ ටික හරි අපි ගරු කරනවා. හැබැයි දැන් ඉතින් ඔකට යුද නැව් ගෙනල්ලා මහා යුද්ධයක් හදන්න එපා. අපිට මේ වෙලාවේ ඕන වාණිජ කටයුත්තක් පවත්වාගෙන යන්න. ඒක වාණිජ මධ්‍යස්ථානයක් ඇටියට හරියට දියුණු කරගන්න ඕනේ කියන එක තමයි ඊයේ විශේෂයෙන්ම මේ උපාධි ප්‍රදානෝත්සවයේදී කතා කරලා තියෙන්නේ. ඊළඟට ඊළඟට මේ වෙනකොට පාසල් දරුවන්ගේ පෝෂණ තත්ත්වය ගැන බරපතල ගැටලුවක් නිර්මාණය වෙමින් තියෙනවා. ඒ අතර දිනමින පුවත්පත වාර්තා කරනවා මේ පාසල් දරුවන්ට පෝෂ්‍යදායී බත් වේලක් දෙන්න සැලසුම්. එක්සත් ජාතීන්ගේ ආහාර සංවිධානයෙන් ඩොලර් මිලියන 27ක්. දැන් ඇත්තටම මේ අපි එතනට එන්නේ ඉස්සෙල්ලා මම මේ ඒ උපාධි ප්‍රදානෝත්සවයේදීම රනිල් වික්‍රමසිංහ මේ ජනාධිපතිවරයා කියනවා ඉන්දියාව සමග සහයෝගයෙන් කටයුතු කරන්න ඕනේ කියලා. ඒකත් වැදගත්. ළඟම ඉන්න අසල්වැසියන් ඒ නිසා ඉන්දියාව තරහ කරගන්නෙත් නැතුව කටයුතු කරන්න ඕනේ කියන එක ඔහුගේ මතක් කරලා තියෙනවා. දැන් ඉතින් මන්ද පෝෂණය කියනකොටම මතක් වෙන්නේ ඔලුබක් නටපුවයි සොකරි නටපුවයි නේද? මොකද හේතුව මේ අද ඔය අපට සමහරක් ලැබිලා තියෙන ලිපි සමහරුන්ගෙන් එල්ල වෙන කතා ඒවා දිහා බැලුවහමත් මේ රටේ දේශපාලනඥයින් එක්ක මේ තකට කරට කර ඒ අයව මහා ප්‍රපාතයකට ඒගොල්ලෝ කොහොමත් තල්ලු වෙගෙන යනවා වේගෙන් එතනට යනවා. ඒ අයත් එක්ක ඒ ප්‍රපාතයට තවත් ටිකක් යන ගමන වේගවත් කරලා එතනට යන්නේ බොහෝ වෙලාවට මේ සමහර නිලධාරීන්. හරිද? දැන් අපි දැක්කා යුනිසෙෆ් එක කිව්වහම එහෙම නේද උනේ? යුනිසෙෆ් එක කිව්වා මන්ද පෝෂණය ගැන. මෙහෙ බෙර ගහගෙන ඩෙංගා නටාගෙන එහෙම බඩ ලොකු අය නෑ. මේ ඒ ළමා රෝහල එක වාට්ටුවක විතරයි ප්‍රශ්න. ළමා රෝහල එක වාට්ටුවකට විතරක් කොහෙන් හරි මන්ද පෝෂිත දරුවෝ යනවද නේ? පුදුම කතා කියලා දැන් ඉන්නව සද්ද නැතුව.
හරිද? දැන් මේ දත්ත මේ රටවල් ගන්නේ මේ රටවල් වල ඉන්නවා ඒ නියම විදිහට දත්ත එකතු කරන්න පුළුවන් නියෝජිතයෝ. නැත්නම් මේ නිකන් එහෙ ඉඳලා අහසෙන් මෙහෙට ඩ්‍රෝන් එකවල බලන්නේ. මෙහෙම බලලා තමයි මේක ගන්නෙ. එතකොට දැන් පාසල් දරුවෝ ලක්ෂ 18ක්. දැන් මතක තියාගන්න. ඔය 61000 අර අයවැය කතාවේ තියෙන 61000 නෙමෙයි මේ. පාසල් දරුවෝ ලක්ෂ 18ක්. ඒ දරුවන්ට හොඳ බත් වේලක් දෙන්නයි මේ සූදානම. මම හිතන්නේ මහින්ද අමරවීර මේ සාකච්ඡාවට ඉඳලා තියෙනවා. ඔහු කියලා තියෙනවා කොහොම හරි මේ බිත්තරයකුත් දෙන්න කියලා නේද? බිත්තරයක් දෙන්න කියලා. ලේසි වැඩ නෙමෙයි. බිත්තරයක් දෙන එක අඩු ගානේ මොකක් හරි කරලා මිල අඩු කරලා බිත්තරයකුත් දෙන්න කියලා. එතකොට එක දරුවෙකුට ග්‍රෑම් 75ක මේ හුඟක් වෙලාවට මතක තියාගන්න මේ පහළ බාලාංශයේ පුංචි දරුවන්ට තමයි මේ தත්ත්වය උදා වෙලා තියෙන්නේ. ඒ දරුවන්ගේ තමයි පෝෂණය හරියට තියාගෙන යන්න ඕනේ. ඒ නිසා ග්‍රෑම් 75ක දරුවන්ට මේ දිනකට බිත්තරයකුත් සහිතව බත් වේලක් දෙන්න තමයි මේ හම්බෙන්න යන්නේ. එතකොට දල වශයෙන් දවසකට සහල් මෙට්‍රික් ටොන් 82ක් සහල් මෙට්‍රික් ටොන් 82ක් යනවා කියලා ඇමති අමරවීර ගණන් බලලා තියෙනවා. ඉතින් දැන් මේ හම්බෙන්න යන්නේ ඩොලර් මිලියන 27ක්. මම දන්නේ මේක කොතරම් කාලයකටද කියලා සඳහන් කරලා තියෙනවා කියලා ඒ වාර්තාවේ කොහෙවත් තිබුණේ නැහැ. කොපමණ කාලයකටද කියලා අපි හිතමුකෝ අවුරුද්දක්වත් අඩු ගන්න නේද? මොකක් හරි එහෙම ගණන් හදාගමු අවුරුද්දකටවත් ලැබෙනවා කියලා මේ දරුවන්ට දවල් ආහාර වේලක්. ඉතින් දැන් මෙහෙමයි. අපේ රට මේ කවදාවත් නැති විදිහේ හරිම සමහර මේ අමානුෂීය හුරා කැම්බ් වලට තල් වෙමින් තිබෙනවා කියන එක පේනවා. මේ වෙලේ මතක් කරනවා දැන් මේ දරුවෙකුට මේක දෙන්න හදන්නේ ජාත්‍යන්තරේ. ඒතර මේකෙනුත් ගසා කන්න හොරා කන්න. මේක පල්ලෙයෙන් පටන් ගන්නවා සමහරක් වෙලාවට ඔය ආහාර සපේන අය, පැකට් එක ගහන අය නේද? බිත්තරේ පේන්න තියෙනවා පළුවයි තියෙන්නේ. එහෙම කරන්න එපා. මේ කෙනෙකුගේ විශේෂයෙන් දරුවන්ගේ ආහාර වේලෙන් හොරා කෑවොත් යන්න තැනක් හොයාගන්නම බැරි වෙන. ඒ නිසා මේක හොඳට සංවිධානය කරන්න. දැන් මේක දැකපු ගමන් කෑ ගහගෙන අඬාගෙන ඉන්න එපා නෑ. මේක අයිති සෞඛ්‍ය අමාත්‍යාංශයට එහෙම දරුවෝ මන්ද පෝෂණය නැහැ. ඇයි අනේ මිලියන 27ක් මොකටද බත් දෙන්නේ කියලා ඔලු බක්කෝ නටාගෙන සොකරි නටාගෙන ඉන්න එපා. මම හිතන්නේ මේක මහින්ද අමරවීර ඇමතිවරයාත් එක්ක තියෙන ගනුදෙනුවක්. ඔහුට වගකීමක් තියෙනවා මේ වෙලාවේ. ඒක මතක් කරනවා අර අපි ඊයේත් ඇහුවා හාල් ප්‍රශ්නට උත්තරයක් දෙන්න කියලා. ඒ කියන්නේ කවුද ගෙනාවේ මේ රටට නුසුදුසු සහල් කියලා? සත්තුන්ට කන්න දෙන්නේ වගේ අපිට කන්න දෙන්න නේද? ඒ නිසා දරුවන්ට එහෙම දෙන්න හදන්න එපා. දරුවන්ට මේ රටේ සහල් අරගන්න. ඉතින් ඒකත් දැන් සහල් බරපතල ප්‍රශ්නයක් වෙන අපි බලමු ඊළඟ ප්‍රවෘත්තියකදී කතා කරන්න. සහල් මිලදී ගැනීම කොහෙද තියෙන්නේ කියන එක. ඒක වෙන කතාවක්. එතනට අපි වෙනම අත තියමු. ඒකේ අධිකාරිය බලය තාම කවුරු කිව්වත් තියෙන්නේ මහමොල්ලු ළඟ. හරිද? අපි මීට ඉස්සෙල්ලා ඕන තරම් ටෙලිවැකි ලියලා තියෙනවා. සමහරුන්ට හිත රිදුනා, සමහරු මාධ්‍ය සාකච්ඡා වලට ඇවිල්ලා බැන්න අපිට. නමුත් එතනම තමයි ඉන්නේ. අත තියපු තැන හරිනම් එතනින් කකුලේ හට ගන්න අපි ලෑස්ති නැහැ. මෝල් හිමියා කවුද කියන එක අදාළත් නැහැ. ඒ අය තාම මේ පාලනය අතේ තියන් ඉන්නවා. ආණ්ඩුවේ අමතරු කයිය ගැහුවට හාල් ගැන හෙන පම්පෝරි කතා කිව්වට මේ මිලියන 2ක් හොයාගන්න බැරුව ගියා තාම රාජ්‍ය බැංකු එකක්වත් මිලියන දුන්නේ නැහැ. ඉතින් දැන් මම හිතන්නේ අපිට ඇති අපි මේ වෙලාවට කතා කරමු. පොළොන්නරුවේ පැත්තේ ඕන තරම් ප්‍රශ්න තියෙනවා. හිමින් කතා කරගෙන යන්න. කොහොම වුණත් මේ දරුවන්ට හම්බෙන්න යන ලක්ෂ 18ක දරුවන්ට හම්බෙන්න යන ඒ දවල් දිව ආහාරයේ ඒ කෑම වේල හරියට අවංකව ඒ දරුවන් වෙනුවෙන් ලබා දෙන්න කියන එක මතක් කරනවා. මොකද මේ එන්නේ විදේශ ආධාර ඩොලර් මිලියන 27ක් ලැබෙනවා. ඊළඟට ලක්ෂ්‍ය. ඔව් මේ වෙනකොට මේ ආහාර සුරක්ෂිතතාවය සහ පෝෂණය සහතික කිරීමට ජනාධිපතිවරයා බහුආංශික ඒකාබද්ධ යන්ත්‍රණයක් ස්ථාපිත කරලා තියෙනවා. දැන් ලංකාදීප පුවත්පත අද වාර්තා කරලා තියෙනවා ආහාර සුරක්ෂිත වැඩසටහන ආරම්භේ අරයා මෙයා පිට දමා වැඩ කරාරින්න එපා. ජනාධිපති මෙහෙම කියලා තියෙන්නේ දිසා ලේකම්වරුන්ට. ඔව් ඇත්තම ගත්තාම දැන් අපි දන්නවා මේ රටේ රාජ්‍ය යාන්ත්‍රණය හරිම කම්මැලි. හරිද? මේ රටේ රාජ්‍ය යාන්ත්‍රණයේ 70%ක් විතර අකාර්යක්ෂමයි. ඒකයි මම අප නිතර ලියන්නේ දේශපාලනඥයින් එක්ක තකට තක කරට කර කියලා. වග කියන්න ඕනේ ආයි ගැලවෙන්න බෑ. දැන් මෙහෙමයි හැමෝම නෙමෙයි. සමහර දිසා ලේකම්වරු ඉන්නවා හරිම කැපකිරීමෙන් වැඩ කරන අය.
හරිද 9 මාට ඇවිල්ලා 4ට ගෙදර යන්න නේද? එයාගේ බත් එක කවුරු හරි ගෙනත් දීලා ඒකෙත් අර රෙද්ද ගලවලා හැන්ද ගෑරප්පුව ළඟ තියන එහෙම නැති දිසාලේකම්වරු ඉන්නවා. හරිද? තනතුරට ඔළුව ඉදමගෙන ටයි එක විතරක් දාගෙන හම්බෙන්න ගියාම කිලෝමීටරයක් විතර පොලිමක් තියෙනවා මේ දොරකොඩ. එහෙම නැති අය ඉන්නවා. එන සැනින් මා දැකලා තියෙනවා සමහර දිසාලේකම්වරු ඉන්නවා මේ ගිහිල්ලා අහලා ඇයි ඔයා ඉන්නේ මොකද්ද ප්‍රශ්නේ මේක කරලා දෙන්නකෝ අඬ ගහන්න මේකෝ කියලා. එහෙමයි ඉන්නවා. ඉතින් දැන් මේ ජනාධිපති මේ දිසාලේකම්වරුන් ගෙනල්ලා කියපු කතාව ඇත්ත. මොකද්ද කියලා තියෙන්නේ කරුණාකර එයාගේ පිට දාන්න මෙයාගේ පිට දාන්න අරයා කිව්වා ඒක නිසා කරන්න බැරුව ගියා. අනේ ජනාධිපතිතුමනි අරයා නිසා අපිට වැඩ කරන්න බෑ. ඒවා අරගෙන එන්න එපා. මොකද ලබන අවුරුද්දේ මේක ජනාධිපතිමයි කියලා තියන්නේ ලබන අවුරුද්ද වෙනකොට මේ ආහාර ප්‍රශ්නේ තවත් බරපතල මිසක් අඩු වෙන්නේ නැහැ මෙහෙම ගියොත්. හරි උත්තර හොයාගත්තේ නැත්නම් පෙබරවාරි වෙනකොට ඊටාම නරක තැනකට අපේ රට තල්ලු වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා දැන් දිසාලේකම්වරු එතනින් පල්ලෙහාට මේ රාජ්‍යාන්තරනේ අන්තිමට ග්‍රාම නිලධාරී නේද සමෘද්ධි නිලධාරී ශාල සංඛ්‍යාවක් ඉන්නවා. මට මතකයි මේ ජනාධිපතිම කිව්වා සාමාන්‍යයෙන් 6 දෙනෙක් 7 දෙනෙක් විතර ඉන්නවා කියලා මේ නිලධාරී තන්ත්‍රයේ රජයට අයිති නිලධාරීන් ගමක් ඇතුලේ 6ක් 7ක් කියන්නේ ලොකු ගාණක් නේ 6ක් 7ක් කියන්නේ ඉතින් ඒ ඔක්කොම එකතු වෙන්න ඕනේ ඒ එකතු වෙලා මේ ආහාර සුරක්ෂිතතාව වෙනුවෙන් ගමේ කොස් ගහට මොකද කරන්න පුළුවන් ඒක කපනවද වැටමායිමේ තියනවා කියලා නැත්නම් ඒකේ ගෙඩි ගන්න ඒක කල් තියා ගන්න පාරට එවන්න අලෙවි කරන්න ක්‍රමයක් හදනවද හරිද මේ සරලම උදාහරණයක් කියන්නේ පුංචි දෙයට තරහ වෙලා හොඳටම කොස් ගෙඩි පිරিলা තියෙන ගහ කපන්න තීන්දුව ගන්නවා නම් මේ වෙලාවේ අත තියන්න එපා ඒ වගේ තීන්දුවට දෙගොල්ලන්ටම කියන්න මේ කොස් ගහ තියාගන්න කියලා බඩගින්නේ මැරෙන එක වළක්ව ගන්න. අපි සමහරක් වෙලාවට ගන්න සමහර වැරදි තීන්දුව තමයි මේ රට මෙච්චර දුරකට අරන් ආ විශේෂයෙන් චක්‍රලේඛ ඇතුලේ. මේ චක්‍රලේඛය මෙහෙමනේ තියෙන්නේ. මේක ඇතුලේ තියෙන්නේ භෝග වගා කරන්න පුළුවන් මෙන්න මේ විදිහටයි. මෙහෙමයි. අලුත් අත්දැක බැලීම් එක්ක ඉස්සරහට යන්නේ. ඒ නිසා ජනාධිපති දීපු ඒ පණිවිඩය අපිත් ඒ විදිහට මතක් කරනවා. ඊට වඩා ඒක ගැන කියන්න දෙයක් නැහැ. මේ වෙලේම ජනාධිපති කියලා තිබුණා මේ බලාපොරොත්තු අපේක්ෂාව ඩොලර් කෝටි අඩුම ගානේ ඩොලර් කෝටි 300ක සංචිතයක් හදාගන්න කියලා. ඩොලර් කෝටි 300ක සංචිතයක් හදාගන්න කියලා. මම දන්නේ දැන් තියෙන සංචිතය ගැන එක જાතියේ කතා අපිට අහන්න ලැබුණේ. එක වෙලාවකට කිව්වා මේ ඩොලර් මිලියන 20ක් විතර තියෙන්නේ කියලා. තව වෙලාවක 200ක් විතර තියෙනවා කියලා. තව වෙලාවක 250ක් විතර තියෙනවා. හැබැයි 150ක් විතර පාවිච්චි කරන්න බෑ. 180ක විතර ගන්න බෑ. අර චීනෙන් දීප එකක් ඒක ෆික්ස් කරලා තියෙන්නේ. ඒක පෙන්වන්න තියෙන ෂෝ එකට තියලා තියෙන එකක්. ඉතින් යථාර්ථය එක එකයි කියනවා තමයි අපිටත් කියන්න වෙන්නේ. ඒ නිසා මේ වෙලාවේ විශේෂයෙන්ම මතක් කරනවා මේ රන් සංචිත ඒවටත් මොකද වුනේ කියලා පුළුවන් නම් හොයලා කියන්න කියලා ඒකත් හරි වැදගත් වෙනවා. අපේ රටේ රන් සංචිත වලට පහුගිය කාලේ වෙච්ච දේවල් එක්ක අරගත්තාම නේදලා. ඔව්. අපිට පළමු විරාමයට යමු වෙන්න පුළුවන් සෝදානම් කෙටි විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරුව ඔබ නැවතත් එක්වන්නේ සියත කතුවකේ සමගින් විරාමයට පෙර අපි කතා කරපු මාතෘකාවකට තමයි යමු වෙන්නේ. ඔය මාතෘකාව කතා කරගෙන යනකොට මේ මගේ අතින් මේ නමක් කියවිලා මේ විනාඩි 5ට ඒක කියවලා සැනකින් මේ දුරකථන ටික ඔක්කොම බදිනවා. අපේ අයගෙනුත් පණිවිඩ එනවා. පිට අයගෙනුත් එනවා. මම ඊට පස්සේ කිව්වා හරි වැරද්ද තේරුම් ගත්තා. හිමින් සියුරේ දුරකථන ටික ක්‍රියා විරහිත කරලා තියන්න කියලා. මොකද මේක ඇතුලේ අපිට සද්ද ඇහෙන නිසා මේ අර ත්‍රස්ත පනත යටතේ මේ මට බොහෝ වෙලාවට ලහිරුව එතකොට වසන්තව කොහොම අය පැටලෙනවා. මොකද 365ම එක්කෝ පාරට එනවා, ගුටි කනවා, අල්ලගෙන යනවා, අපදෙනවා. එහෙමනේ වෙන්නේ නේද? දැන් ලහිරුව පහුගිය කාලේ අතඩංගුවට ගත්තා. අරගෙන ලහිරුව රෝහල්ගත කරලා තිබිලා ලහිරුට අප හම්බ වුණා. මේ ලහිරුට අධික රුධිර පීඩනය කියලා තියෙනවා කියලා තමයි කිව්වා. අපි ගැහුවේ නැහැ කියලා පොලිසිය කිව්වා. ඒ ලහිරු නමුත් මේ ත්‍රස්තපනත යටතේ ඉන්නේ වසන්ත. හරි නේද දැන්? හරි නේද? ඔව්. වසන්ත
ගැන දඹානේ ආදිවාසී නායකයා ඊයේ පෙරේද කතා කළා. ඔහු ප්‍රශ්නකුත් ඇහුවා වසන්ත අපේ පරම්පරාවේ කෙනෙක් හින්දාද මේ විදිහට මේ හිරගෙදරට අරගෙන තියෙන්නේ කියලා. ඉතින් කොහොම වුණත් කමක් නැහැ. මේ ත්‍රස්ත පනත යටතේ තමයි දින 90ක් තියාගන්න පුළුවන් මේ ත්‍රස්ත පනත යටතේ තමයි වසන්තව අරගෙන තියෙන්නේ අන්තරේ. මම හිතන්නේ දැන් අන්තරේ වසන්තට පස්සේ ඉන්න දෙවනියත් මේ ගැන මා දුටුව අද පුවත්පතක තියෙනවා මේ ඔහු විරෝධය පළ කරලා තියෙනවා. ඔහු කියලා තියෙනවා මේ හදන්නේ මේ අන්තරය මර්ධනය කරලා මේ විරෝධය මර්ධනය කරන්න ඒකයි මේ විදිහට ත්‍රස්ත පනත යටතේ දින 90ක් තියාගන්න වැඩ ලෑස්ති කරලා තියෙන්නේ කියලා අප ඒ දකින්නේ වෙනස් විදිහකට කිසිසේත්ම මොනියම් හෝ පීඩනයක් සදාකාලෙට කාටවත් ඔය නීති වලින් මර්ධනය කළා යට ගහලා ඔබලා වතුර ගිල්ලලා තියාගන්න බෑ. රබර් බෝලේ අල්ලගෙන ඉන්න කන්තියේ අතහැරිය දවසට ඉපිලිලා උඩට එනවා. ඒ නිසා මෙවැනි මර්ධනයන්ට යන වෙලාවේ වගකිව යුතු ආණ්ඩු හොයන්න ඕනේ ඒකට හේතු මොනවද කියලා. හේතුව නැති කරන්නයි කටයුතු කරන්න ඕනේ. නිසා ඊළඟ මාතෘකාවට යමු යමුද? ඊළඟ මාතෘකාව තමයි මේ දවස්වල වැඩි වශයෙන්ම කතා බහට ලක්වන මාතෘකාවක් මේ ඖෂධ හිඟය සම්බන්ධයෙන්. දැන් පසුගියදා මාධ්‍ය සාකච්ඡාවකට ඇවිල්ලා ප්‍රධාන රෝහල් රැසකම අධ්‍යක්ෂවරු නියෝජ්‍ය අධ්‍යක්ෂවරු කිව්වේ මේ ඖෂධ හිඟයක් ඇති බවක් ලොකුවට පෙන්වන්නේ නැතිව මේ තියෙනවා. නමුත් අර ඒක ගැටලුවකින් තොරව කළමනාකරණය කරනවා කියලා. තියෙනව නෑ වගේනේ නේද? ඔය අපි සමහරක් වෙලාවට අපේ තරුණ ළමයින්ගෙන් අහන්නේ නේද? ඔය එතකොට ඒ ළමයි කියන්නේ ඉතින් ආදර කතා ඇහුවම කියනවා ඔව් ඉතින් නැත්තේත් නෑ ඉතින් ඇත්තෙත් නෑ වගේ නේද? මේ සමහර අධ්‍යක්ෂවරු අපි ගාව තියෙන අපේ ෆෝන් වල රෙකෝඩ් වෙනවා. අපි ගාව තියෙන අපිට කතා කරලා කියපුවා. ඒ අය අපේ ප්‍රවෘත්තිඵල කරලා තියෙනවා. කරුණාකරලා මේ රෝහල් වලට පුළුවන් නම් මේ විදේශ ඉන්න දානපතියන්ට හරි ආධාරය වන්න කියලා. නමුත් මේ එකපාරටම ඊයේ පෙරේදා මා විශ්වාස කරන්නේ ඒකත් කිසිසේත්ම මේ ඇමතිවරයාගේ උමනාවට වෙච්ච වැඩක් කියලා. මොකද ඇමතිවරයා ඊට ඉස්සෙල්ලා ප්‍රසිද්ධිය කේලිය රම්බුක්කල් ඇමතිවරයා ප්‍රසිද්ධිය කිව්වා බොරු කියන්න එපා නැත්තම් නෑ කියන්න තියෙනවා නම් තියෙනවා කියන්න දෙන විදිහ කියන්න මේ මම පාර්ලිමේන්තුව යන්න ඕනේ මම මිනිස්සුන්ට මුණ දෙන්න ඕනේ කියලා. මොකද ඇමතිට ඉතින් මේ බෙහෙත් පෙත්තෙන් පෙත්ත හො ඉන්න බෑනේ. ඔක 10000ක්ද කොහෙද තියෙනවනේ. ඊ ටෙලිවැකිනුත් අපි කිව්වා පුළුවන් නම් අමාරු නම් පෙති 10000ක් ඒ කියන්නේ ඖෂධ වර්ග 10000ක් පාලනය කරගන්න ඔය සුපර් මාකට් චේන් එකකට බාර දෙන්න කියලා. මොකද හේතුව සමහර ආහාරයක් අහපු ගමන් මෙහෙම කරනකොට ගිහිල්ලා රාක්කේ නැත්තම් එවෙලෙම පරිගණකෙන් බල්ලා කියන අපේ අහවල් ස්ටෝර්ස් එකේ තියෙනවා එතනින් ගන්න ලෑස්ති කරන්නද කියලා. පොඩි වැඩක්. මේකට මෘදුකාංගයක් හිටන් හදලා තිබුණානේ. මාදුට රාජිත සේනාරත්න හිටපු සෞඛ්‍ය ඇමතිවරයාත් කියනවා දැන් ඒව මුකුත් නැහැ. මෘදුකාංග වැඩ කරන්නේ නැහැ. මේ කෝටි ගණන් වියදම් කරලා කරපු වැඩ අර කොච්චර හොඳ දෙයක් හදලා දුන්නත් පරණ තැනටම ගිහිල්ලා හිට ගන්න. මොකද පරණ තැන ඉඳලා තමයි හොරා කන්න ලේසි. ඒකයි. ඖෂධ හිඟ ඇති වෙනකොට මේ දැන් පුදුම වැඩේ කියන්නේ මේ හෙට ඕනේ ඖෂධය අදද ගෙන්නන්නේ. මහරයිනේ. සාමාන්‍යයෙන් ගෙවල් වල අපේ අම්මලා තාත්තලා ජීවත් වෙලා හිටපු කාලේ අම්මා දන්නවා මේ සීනි බෝතලේ දිහා බැලුවම උපරිම තව කොල්ල දෙතුන් දෙනෙක් ඉන්න තැනක සතියයි කියලා. දවස් දෙකයි කියලා. ඒ නිසා ඉතින් තාත්තට කියනවා සීනි ටිකක් ගෙනත් තිබ්බොත් හොඳයි නේද කියලා. ඒතර තාත්තා එක ගෙනත් තියෙනවා. මේක මේ ගෙදරක් ඇතුලේ සරල පාලනයක් තියෙනවා. ඒක ඉගෙන ගන්න ඕනේ. ඒකවත් බැරි මිනිස්සුන්ද මෙතනට ආවේ කියලා. ඒ කියන්නේ හෙට ඕන එක අද ඕඩර් කරන්න. මේ ආත්මයට ගේන්න විදියක් නැහැ නේද? 20%ක්ම මේ රටේ හදන්නේ පොඩි ගාන 20%ක් විතර ඊට චුට්ටක් අඩුයි 80%ක් පිටින් ගේන්නේ. ඉතින් ඒ නිසා ඖෂධ හිඟේ බැලු බැලමට පැහැදිලි. ඒක තියෙනවා. ඒක නිසා තමයි ජනාධිපති ඊයේ තීන්දුව කළේ මම හිතන්නේ වෙන තැනක තියෙන සල්ලි වලින් මුදල් ප්‍රමාණයක් දෙන්න ඩොලර් මිලියන 100ක් දෙන්න මේ බෙහෙත් ගෙන්නන්න කියලා. ඉතින් මෙහෙමයි මතක තියාගන්න ඕනේ. ඔය කවුරුත් ලෙඩ ඇඳේ නෙමෙයිනේ ඉන්නේ. ඔය කාටවත් ඖෂධ ඕන වෙච්ච අය නෙමෙයිනේ. ඒගොල්ලෝ සමහර කලට සිංගප්පූරුවෙන් ඉන්දියාවෙන් ඒගොල්ලන්ගේ අර මාසෙට ගන්න ඕන බෙහෙත් ඒගොල්ලෝ ගෑනලා තියන් ඇති. ඒගොල්ලෝ එන්නේ නැහැ මේ උසුසල් ගානේ අපි වගේ බඩ ගන්න යන්න. ඒ නිසා ඒගොල්ලෝ දන්නේ නැහැ. ඇත්තම කිව්වොත් සමහර කලට ওই නිලධාරීන් ඔලුබක්කො නටන වගේ සොකරි නටන වගේ නැටුවට වෙලාවට අනුකම්පා හිතනවා. දන්නේ නැතුව ඇති. දන්නේ වෙන වැඩනේ. ඒගොල්ලෝ දන්නේ නැතුව ඇති. එහෙමද? මොකද මේ රෝහලකට ගිහිල්ලා ඇඳේ වැටලා ඉන්න අය මේ රටේ ඇඳක ඉන්න අය ওই කට්ටිය නේද? ඔය මේ රටේ ඇඳක වැටිච්ච ඇමතිවරයෙක්ගේ නමක් කිය. ඔක්කොම යන්නේ සිංගප්පූරුවට නේ? එක්ක මවුන්ට් එලිසබෙත්. එහි බෙහෙත් තියෙනවා. දැන් එහි බෙහෙත් නෙමෙයි මේ ප්‍රශ්නේ මෙහි බෙහෙත්. මෙහි රෝහල් වල බෙහෙත් හිඟයක් තියෙනවා නම් ඒක පිළිගන්න.
ඒකයි අපි කියන්නේ බොරුවට නෑ කියන්න එපා. රටේ මිනිස්සුන්ගේ මේ රට පුරා මේ ඉතිහාසයේ පුරාම අන්ධපෙකනේ කලේ. හරිද? ආර්ථිකයේ බිඳ වැටෙනවා කියලා කියන්නේ. එතකොට ගෙවල් වල ඉන්න අපිත් බය වෙනවා. අපි දන්නවා මේ වෙලාවේ එහෙනම් මේ හෙන ජන්ඩියට අඳින ඇඳුමක් ගන්න යන්න හොඳ නැහැ. කෑම ගණන් යනවා ලබන මාසේ. කීයක් හරි කන්න වැඩිපුර තියාගන්න ඕනේ. මිනිස්සුන්ව සූදානම් කරන්න බොරු කියන්නේ නැතුව. ඒකයි වැදගත්. ඒ නිසා මේ ඖෂධ මාස 3කට ගේන්න කියලා සෞඛ්‍ය අමාත්‍යවරයා කියලා තියෙනවා. අඩුම ගානේ මාස 3ක ස්ටොක් එකක් තියාගන්න කියලා. ඉතින් අඩු ගානේ එතනටවත් දැන් මෙහෙමයි. සත්ත 5කට මම නම් විශ්වාස කරන්නේ ඔය නිලධාරී ඔය කියන තැනට ඔය ඉක්මනින් තල්ලු වෙයි කියලා. විශ්වාස කරන්නෙම ඔය පුරුදු වෙච්චි ඒකටම ඈඳුණු ගැලවෙන්න බැරි නිලධාරීන්ව වෙන තැන් වලට දාලා කොහෙට හරි දාලා පාර තල්න ගල් රෝලක් තියෙන තැනකට හරි දාලා මෙතනට අලුත් සිස්ටම් එකක් හදන්න. නැත්තම් මේගොල්ලෝම තමයි කැරකිලා ආයි මේ බොරුවම කරන්නේ. මම හිතන්නේ මාස 3කට ගෙනල්ලා ස්ටොක් කරයි කියලා. දැන් සමහර කලට ජනාධිපතිත් දන්න නිසා, ඇමතිත් දන්න නිසා රවට්ටන්න බැරි නිසා පළවෙනි මාස 3ට ගේන්න පුළුවන්. හරිද? ඊට පස්සේ ආයි පරණ තැන්ට යයි. තාම අත්‍යවශ්‍ය බෙහෙතක් තියෙනවා. සර් ඒක ගේන්න බැරුව ගියා. මේක නෑ ලෝක වෙළඳපොලෙත් නෑ සර්. කොවිඩ් නිසා තාම මේක ගහලත් නෑ. මේ ඊයේ ගහලා තියෙන්නේ මේක දැන් ටිකක් අඩුයි දැන් මොකද කරන්නේ ඉක්මනට ගේන්නද කියලා අහනවා. එතකොට ඇමතිවරයාට සිද්ධ වෙනා පුවත්පත්වලයි මාධ්‍ය අපි කියන දේවල් බලලා කොහෙන් හරි කමන්නේ ඉක්මනට බැරනම් දැන් හරි ගෙනල්ලා රෝහල් වලට දානවා කියන. අන්න ස්විප් එක ඇදෙන තැන. ඒ වෙලාවට ප්‍රසම්පාදන ටෙන්ඩර් මුකුත් නැහැ. දන්න හිතවතට තියනවා නේද බඩු. එහෙනම් ගේන්නකෝ කිව්වා. ඒ ගණන් වලට ගත්තා. ඔය ගේම් එක මේ රටේ බොහෝ ක්ෂේත්‍රවල කරනවා. ඔතනට අත තියන්නේ නැතුව මේ එක තැනකින් මේ රටෙන් එළියට ගලාගෙන යන කියන්නේ රාජ්‍ය ඇතුලෙන් පල්ලෙහාට ගලාගෙන යන සමහරක් මුදල් නතර කරන්න බෑ කියන එක අදත් මතක් කරනවා. ඒ තමයි හදනවා නම් සිස්ටම් චේන්ජ්. ඊළඟට ලක්ෂ්‍ය මේ ওই සාකච්ඡාවේදීම සෞඛ්‍ය අමාත්‍යවරයා කියලා තියෙනවා මේ යල් පැන ගිය පනත් වගේම නීති රෙගුලාසියත් වෙනස් කරන්න ඕනි කියලා අනිවාර්යෙන්ම. සමහරක් මේ ඒවා ඇහුවොත් ඉතින් hina යනවා. ඒවා හදලා තියෙන්නේ මේ 1800 ගණන් වල. සුද්දත් ඉපදෙන්න ඉස්සෙල්ලා හදපුවා. හරිද? ඒවා තාම හතේ තියාගෙන ඉන්නවා. මොකද ඒවා හරි වාසිතාක සාගතයි. මෙහෙමනේ සර් කියලා ගිහිල්ලා ළඟට ගිහිල්ලා ඔළුව එහෙම කසලා ඉතින් කියනවා මේ පනතේ තියෙන්නේ මෙහෙමනේ. හරිද? අන්තිමට මේ පනත හදපු එක කොහෙද හැදුවේ කොයි කාලෙද හැදුවේ එහෙම කෙනෙක්වත් හොයාගන්න නැහැ. අර්ක තියාගෙන ඉන්නවා තමන්ගේ වාසියට. ඒ නිසා මේ වෙලාවේ වාසිය හම්බෙන්න ඕනේ ලෙඩ්ඩුන්ට. මර ඇඳේ පන අදින ලෙඩ්ඩුන්ට හම්බෙන්න ඕන වාසිය තමුල්ලගේ පොකට් වලට රිංගෝ ගන්න එපා කියන එක ඔය නිලධාරීන්ට මතක් කරනවා ආපහු සැරයක්. ඔව් මේ ඊළඟට ලංකාදීප පුවත්පත වාර්තා කරලා තියෙන විශේෂයෙන් මේ අඹේවැල මිල්කෝ කම්හලේ ඩීසල් ලිටර් 45000ක් ෂෙඩ් වලට විකුණලා සභාපති රේණුක මගඩියක් හෙළි කරයි. මට නම් හිතෙන්නේ මේ ඒක මෙහෙමත් හිතනවා ලක්ෂණ දැන් මේ මිල්කෝ එකනේ නේද? ඒගොල්ලෝ සාමාන්‍යයෙන් මොනවද මේවා කරන්නේ මේ කිරිනේ. එතකොට වරද්දලා කිරි යවන්න ඕනේ වෙනුවට ඩීසල් යවලා වෙන්න බැරිද? වෙන්න බැරිද? ඉනාගේ එහෙම වෙන්නත් පුළුවන් නේද? සමහරක් වෙලාවට කිරි මට හිතෙනවා සමහරක් වෙලාවට මේ මිල්කෝ එකේ මේ කිරි වෙනුවට ඩීසල් බෙදුවද කියලා කොහොම වුණත් කමන්නේ ඔය ඩීසල් ගනුදෙනුවේ හුඟක් අය හිටියා. පෙට්‍රල් ගනුදෙනුවේ හුඟක් අය හිටියා. හරිද? ඒක හැමෝම මතක තියාගන්න ඕනේ. හුඟක් වෙලාවට ඇඟිල්ල දික්කලේ අර පහළම මේ තියාගෙන ඉන්න ත්‍රිරෝද රථයට යතුරු පැදියට අදින ගෙනියනවා මේ ගහනවා අරහෙට ගෙනියනවා අදිනවා විකුණලා කියලා. සමහර මේ මොනවාද වාහනවල කැබ් සර්විස් පවා ඔතන හිටියා. හරිද? සමහර සුපිරි පැලැන්තියේ ওই වාහන පාවිච්චි කරන අයත් ඒගොල්ලන්ගේ සමහර රියදුරෝ ওই බිස්නස් එක කළා. සමහර ආයතන ඇතුළෙත් ওই බිස්නස් එක කළා. ඒ නිසා ඔය තෙල් ප්‍රශ්නය ඇද්දා වික්කා ඇවිල්ලා ආයි ගැහුවා ඇද්දා ඔක හුඟක් අය කළා. මේකත් සමහරක් වෙලාවට මොකට එකතු කරගත්තද කියන එකයි ප්‍රශ්නේ. කොහොම වුණත් අපූර්ව කියන්නේ ඉතින් මේවා විකුණන්නෙත් ඔය ඇත්ත ගන්නට නෙවෙයිනේ. සමහර ලීටර එක රුපියල් 11500 වැඩිපුර තියාගෙන වික්කේ. 11500 තියාගෙන වික්කේ. ඒ නිසා අපි ඒ ගැන ඊට වඩා ඉතින් කතා කරන්න දෙයක් නැහැ. එකම වැඩේ ඉතින් තෙල් විකුණපු අයව ඒගොල්ලන්ට හුඟක් හොඳට තෙල් විකුණන්න අවබෝධය තියෙනවා නම් මිල්කෝ එකෙන් අයින් කරලා මෙහෙට යවන්න මේ කනිජ තෙල් එකට හරි IOC එකට හරි. ඒතර ඒගොල්ලන්ට පුළුවන් තෙල්ම විකුණගෙන ජීවත් වෙන්න.
ඒක තමයි කරන්න එන්නේ. නැත්තම් ඉතින් හරියට හොයලා වැරද්ද කරපු කෙනාට හරියටම දඬුවම් දෙන්න කියලා මතක් කරනවා. ඉතින් දඬුවම් නැහැ, මාධ්‍යයට එනවා, කතා හැමම තියෙනවා, යට යනවා. ඊට පස්සේ ඒ අය ආපහු ඒ හොරකම ඒ විදිහටම කරනවා. එතනයි ප්‍රශ්නේ තියෙන්නේ. ඊළඟට ලංකාදීප පුවත්පතම වාර්තා කරනවා මේ චිත්‍රපට වලට දුන් කෝටි 7න් 6ක්ම වතුරේ බොල් ණයට හරවලා. චිත්‍රපටි නිෂ්පාදනයේටයි ඊළඟට මේ ණය දීලා තියෙන්නේ බොහෝ වෙලාවට මේ සිනමා හල් තියෙනවනේ. එතකොට ඒ සිනමා හල් වල සංවර්ධන කටයුතු වලටයි දීලා තියෙන්නේ. කෝටි 7ක් පොඩි ණයක් නෙමෙයි. දැන් මේ ණය වලින් මේ 92%ක්ම අය කරගන්න බැහැ කියලා සටහන් කරලා තියෙනවා කියලා මේ ජාතික විගණක කාර්යාලය ප්‍රකාශ කරනවා. ඉතින් හැබැයි මේ විගණක වාර්තාවේ තියෙන්නේ මේ සියලු දේවල් වහම අය කරගන්න කියලා. කෝටි 7ක් බොල් ණය කරලා දාන්න එපා කියන එක පැහැදිලිව කියලා තියෙනවා. දැන් මෙහෙම හේකුත් තියෙනවා. දෙපැත්තක් තියෙනවා. මේ කර්මාන්තයේ අරගත්තොත් චිත්‍රපටි කර්මාන්තයේ ගත්තොත් පහුගිය කොවිඩ් තිබුණු අවුරුදු දෙකේ චිත්‍රපටියක් බලපු කෙනෙක් හොයාගන්න නැහැ. ඇරලා තිබුණු සිනමා ශාලාවක් හොයාගන්න බෑ. ඒ එක පැත්තක්. ඊළඟට ඇරලා තිබුණත් දැන් මේ දවස්වල චිත්‍රපටි දිහුවත් ප්‍රශ්නයක් තියෙනවා. චිත්‍රපටියක් පවුල පිටින් ගිහිල්ලා සල්ලි වේදම් කරලා බලන්න තරම් යහපත් මනසක් තියනවද කියන ප්‍රශ්නේ තියෙනවා මිනිස්සු ගාව. ඒ නිසා කොහොම හරි චිත්‍රපටි හදපු අයට සමහරක්ලට ආදායම ලැබිලා නැතුව ඇති. තව සමහරකට චිත්‍රපටි පොලිමේ. එතකොට ඒ නිසා මේක දිහා ඊට වඩා විවෘතව බලන්න වෙනවා. විවෘතව බලලා මේක කලාකරුවන්ගේ පැත්තෙත් සාධාරණයක් ඉෂ්ට වෙන විදිහට යම්කිසි සාධාරණ ප්‍රමාණයකින් අය කරගන්න පුළුවන් ක්‍රමයක්. නොගෙවා ඉන්න නෙමෙයි මේ කියන්නේ. ණයක් ගත්තොත් ගෙවන්න ඕනේ කියලා ජනාධිපතිත් කිව්වනේ යාට ආච්චි සීයලා කියලා තියෙනවා කියලා නේද? ඔව් ණයක් ගත්තොත් ගෙවන්න ඕනේ. ඒ ගෙවන්න ඕනේ විදිහ තමයි දැන් ඉතින් සිස්ටම් එකක් හදලා කල්පනා කරලා කොටස් වශයෙන් පුංචියට හරි අය කරගන්න පුළුවන් විදිහට ඒක ලෑස්ති කරන්න කියලා තමයි වගකීම්වන්ට මතක් කරන්න තියෙන්නේ. ඊළඟට දිනමිනි පුවත්පත වාර්තා කරනවා මේ අධිචෝදනා 11කට වරද පිළිගත් සක්විති සහ බිරියට වසර 5ක අත්හිට වූ වසර 22ක සිරදඬුවම. මේ කියන්නේ අර මේ පරණ කතාවමයි නේද? ඒකෙදි අර ඔහු මේ මහ බැංකුවේ අනුමැතිය නැතිව අනුමත නැති මූල්‍ය ආයතනයක් තියාගෙන ගියානේ නේද? මහ විශාල පිරිසක් ඒකේ ධනය තැන්පත් කළා. ඊට පස්සේ දැන් ඒකට ඔහුටත් ඔහුගේ බිරිඳටත් දෙන්නටම අවුරුදු 22ක් සිරදඬුවම හැබැයි අවුරුදු 5කට අත්හිටවලා තියෙනවා. කියන්නේ ආයේ જાති එකක් අහුනොත් යන්නම වෙනවා. ඒ නිසා මේක මෙහෙමයි. මේක සක්විතියට විතරක් නෙමෙයි මේ ප්‍රශ්නය. අදත් තාමත් මේ රටේ ওই විදිහට මේ ආයතන තියෙනවා. දැන් අර පිරමීඩ් එකක් තිබුණේ. ඊයේ පෙරදා මේ පොඩි පහ ගණන් නෙමෙයි ඒවා. පිරමීඩ් සෙල්ලමත් එහෙමයි. එතකොට ඒ වගේම තමයි හොඳට එළියට ලස්සන්ට බෝඩ් ගහගෙන මේ අනුමැතියත් ඇතිව මහා බැංකුවේත් අනුමැතිය ඇතිවත් බංකොලොත් වෙච්ච ආයතන තියෙනවා. ඔය තියෙන්නේ මේ දැන් මාදුටුව ඊයේ හෝ පෙරේදත් එවන් ආයතනයක් ඉදිරිපිටට ඇවිල්ලා ඒ මුදල් තැන්පත් කරපු මිනිස්සු කෑ ගහනවා, අඬනවා, වැළපෙනවා. සමහරු සිවිදිලි නසා ගත්තා. ඒ ආයතන ඉස්සරහ පිටට ඇවිල්ලා කෑ ගහපු අයගෙන් අහලා බලන්නකෝ. ඉතින් ඒ නිසා මේ මහ බැංකුවේ අනුමැතිය ඇතිවත් පවත්වාගෙන මූල්‍ය ආයතන ඒවනම් ඇත්තටම හොරා කාලා. හරිද? දරුවෝ පෞල් පිටින් හොරා කාලා තමයි අහිංසක මිනිසුන්ගේ තැන්පතු ධනෙන් ඒගොල්ලෝ සැප විඳලා ඒගොල්ලෝ BMW සුපිරි වාහන අරගෙන විදේශගත වුණාම ඉන්නේ මේ රජිනේ ඉන්න જાතියේ හෝටල් වල ඉඳලා ඒ ධනෙ කාබාසිනිය කළා. අහිංසක මිනිසුන්ගේ තැන්පත්. හුඟක් මිනිසුන්ගේ තැන්පත් කොහොමද කියලා හිතා ගන්නකෝ. එක්කෝ ජීවිත කාලෙම කඹුරලා මේ පෙන්ෂන් යනකොට විශ්‍රාම යනකොට හම්බෙන EPF ETF. හරිද? එහෙම නැත්නම් සමහරු දරුවෙකුට දෙන්න තියෙන ඉඩමක් විකුණලා වැඩි ආයෝජනයක් බලාගෙන දානවා. ওই විදිහට තමයි දිගටම වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ ඇත්තටම කිව්වහම මේ වගේ කඳුළු සල්ලි හරිද? මොකද මේ කුඩු විකුණලා ගෙනාව උන්දලගේ සල්ලි නෙමෙයි මේ. කඳුළු සල්ලි ඒ විදිහට වැරදි විදිහට භාවිත කරලා ඒ කඳුළු සල්ලි වලින් සැපගත්ත මිනිස්සුන්ගේ කඳුළු ගලන දවසට කොහොමද දඬුවම කියලා හිතා ගන්න බැරි වෙයි. ඒක නිසා ඒකත් මතක තියාගන්න. හැමතිස්සෙම අනුන්ගේ සල්ලි හොරා කන්න හදනකොට
එකපාරක් දෙපාරක් තුන් පාරක් නෙමෙයි 10 15 වතාවක් මතක තියාගන්න මේ ඒවා ආපස්සට කැරකිලා එන දවස හරිම භයානකයි කියලා. ඒක මතක තියාගන්න. ඒ වගේමයි සක්විති වගේ කෙනෙකුට නැවත නිවැරදි වෙන්න ඔහුටත් යුතුයකමක් තියෙනවා. යම් කිසි ප්‍රමාණයකට ඒ ගෙවන්න තියෙනවා නම් දැන් ඔහු හම්බ කරන දේවල් වලින් හරි ඒවා ගෙවලා ජීවිතේ හිත නිදහස් කරගන්න. ඔහු දක්ෂ ඉංග්‍රීසි ගුරුවරයෙක්. මිනිහෙක්ගේ දක්ෂතාවයට අපි ගරු කරන්න ඕනේ. ඒ දක්ෂතාවයට අපි සාමාන්‍යයෙන් ඒකයි අපේ සම්ප්‍රදාය. අර පුංචි කොල්ලා ගැනත් අපි කිව්වේ එහෙමයි. ඒකට හරියට පැසසුම් හම්බුණා. ඉහළ පොලිස් නිලධාරියෙකුත් කතා කළා කිව්වා ඒක හරියටම හරිලාල්. කොල්ලා පුංචි කොල්ලෙක් බස් එකක් අවුරුදු 15 කොල්ලෙක් එළවයින් ගියයි කියන එකත් පුදුමයි. ඒක නිසා ඒ දරුවව හරි පාරට ගන්න ඕනේ. ඒ ළමයාව සමාජගත කරලා ඌව විනාශ කරන්න හදන්න එපා කියන එක දීපු පණිවිඩේ හරිම වැදගත් කියලා. ඉතින් ඒ නිසා අපි නිරන්තරයෙන් විශ්වාස කරනවා සමාජගත වෙන්න ඕන අයට වැරදි කළත් වැරදි හදාගෙන එළියට එන්න ඕනේ. හැබැයි මතක තියාගන්න වැරදි හදනවා කියන්නේ හුදෙක් හම්බෙන සමාව නෙමෙයි. ඉන් ඔබට ගිහිල්ලා ඊට යහා ගිහිල්ලා තමන් අතින් වෙච්ච වැරද්ද නිවැරදි කරන්න පුළුවන් නම් ඒ නිවැරදි කිරීමටත් අනිවාර්යයෙන්ම අත තියන්න ඕනේ කියන එක මේ වෙලාවේ මතක් කරනවා. වැරදි නොකර ඉන්න පුළුවන් නම් තමයි ජීවිතය හොඳ වෙන්නේ කියන එක හැමෝම මතක තියාගන්න ඕනේ. ලක්ෂි. ඔව්. අපිට තවත් කතා කරන්න බොහෝ දේ ඉතුරු වෙලා තියෙනවා. සූදානම් කෙටි විරාමයකට යමු වෙන්න. විරාමෙන් අනතුරුව ඔබ නැවතත් එක්වන්නේ සියත කතුවැකිය සමගින් විරාමෙන් අනතුරුව අපි සූදානම් දිවයින පුවත්පත වෙත අවධානය යොමු කරන්නේ මේ කපුට පහුගිය කාලේ විශේෂයෙන් කතා බහට ලක් වෙච්ච සතෙක් කපුටු කාක්කා කෝන් එකට චෝදනා ලැබූ නීතිඥවරයා නිදහස් කියලා වාර්තා කළ තියෙනවා දිවයින පුවත්පත. ඔව් මේක සිද්ධ වුණේ මේ ගාලුමෝදරදී අර සැමරුම් උත්සවයක් තිබුණා. ඔය අරගලයේ වෙලාවේ ඒ අරගලයේදී මියගිය අය සහ පහර කැමරට ලක් වූ හැමෝම සිහිපත් කරන ඔය වෙලාවේ මේ නීතිඥවරයා ඔහු මේ ඔහුගේ වාහනේ හෝන් එක ගහලා තියෙනවා අර කපුටු කාක් රිද්ම් එකට. ඔය හෝන් එක කපුටු කාක් රිද්ම් එකට ගහපු නැති හෝන් එකත් හොයා ගන්න කියලා තමයි කියන්න තියෙන්නේ. ඉතින් අල්ලගෙන ගිහිල්ලා පොලිසියෙන් ඉතින් අල්ලන්නේ. පොලිසිය අධිකරණයට ගෙනිච්චාම අධිකරණයේදී කතාව හරියට ඇදිලා එනවා. විශේෂයෙන් නීතිඥයෝ 50 දෙනෙක් ඉදිරිපත් වෙලා තියෙන එතන හිටියා ජනාධිපති නීතිඥ සාලිය පීරිස් සහ සරත් ජයමාන්න. මේ දෙන්නම පැහැදිලිව පෙන්නලා දීලා තියෙනවා අධිකරණයට මීට පෙර ඕනතරම් මේ જાතියේ වැඩ එක කාලයක රනිල් වික්‍රමසිංහ එක කාලයක මහින්ද රාජපක්ෂ මේගොල්ලෝ මාරුවෙන් මාරුවට බලේ නැති වුණොත් මේ જાතියේ හෝන් ගහලා තියෙනවා. සාක්ෂි ඇතුව ඔහු පෙන්නලා තියෙනවා. ඒ නිසා ඒකම මේ අධිකරණය පොලිසියට අවවාදයක් කරලා තියෙනවා. කරුණා කරලා මේ නීතිය දැනගෙන පොලිසියට කියලා තියෙන්නේ හොඳ අවවාදයක් තියෙනවා. නීතිය දැනගෙන අරගෙන එන්න මේ නීතියට පිටින් නඩු අරගෙන එන්න එපා කියලා. නීතියට පිටින් නඩු අරගෙන එන්න එපා කියලා. එහෙම තමයි අන්තිමට හම්බෙලා තියෙන්නේ. කොහොම හරි මේ නීතිඥයා කපුටු කාක් හෝන් ගැහුවට නිදහස්. එතකොට නීතිඥවරු 50ක් ඔහු වෙනුවෙන් පෙනී හිටපු එකත් හරි අපූර්වයි. ඉතින් දැන් මට ඒක මතක් වෙනවා. අද හෙට කවුරු හරි කියයිද දන්නේ නැහැ මේ නීතිඥයෝ 50ක් ගිහිල්ලා මේ රටේ නීතිය කඩපු කපුටු කාක්කෝන් ගහපු නීතිඥයාට විරුද්ධව අප්පුඩි ගහලා පිළිගත්ත හැම කියලා නේද? එහෙම කියයිද කියලා තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මොකද මේ නීතිඥ ප්‍රජාවේ එකමුතුව ඔවුන් මේ මෑත කාලයේ සිද්ධ වෙන සමහරක් ක්‍රියාකාරකම් වලදී දක්වන විරෝධය ඒ වෙනුවෙන් පෙනී සිටීම සමහර සුදු කරපටිකාරීන්ට රිදවන්නේ නැති ස්වභාවයක් ඇවිල්ලා තියෙනවා. ඒගොල්ලන්ට ඒක දිරවන්නේ නැති ස්වභාවයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ අයට දැන් ඔය මේ නීතිඥ ප්‍රජාව පේන්නේ අමුතු විදිහට. එහෙම පෙනිච්ච අයට අධිකරණයේ පැත්තේ එන්න ඇවිල්ලා යන්න කියලා පණිවිඩයක් තියෙනවා. අපි ඒ සිද්ධ වෙනකොට ඒ පිළිබඳව වාර්තා කරන්න. ඉතින් ලක්ෂ ඊළඟට දිවයින පුවත්පතම වාර්තා කරලා තිනවා මේ අතපය ගැටගසා මුහුණට මිරිස්කුරුත් ගහලා රද්දොළුවේ පන්සලක විහාරාධිපති හිමියන් ඝාතනය කරලා. ඇත්තටම මේ යුගයට මේ ඔය Hindu ධර්මයේ දැන් මේක ස්වාමීන් වහන්සේ නමක් වුණාට මේ Hindu ධර්මයේ
මම කියවපු පොතක මට මතකයි මා ටෙලිවැගේකටත් ලිව්වා මේක කලි යුගය කියලා. ඒ කියන්නේ මේ යුගයේ මහ හිතන්න බැරි විදිහේ මේ ලෝකයේ විනාශය කරා ගමන් කරන මහ හිතන්න බැරි විදිහේ අපරාධ වෙමින් තිබෙන යුගයක් කියලා. දැන් එහෙම ගත්තාම නම් සහතික ඇත්තනේ. තමන් කුසෙන් බදපු දරුවව අනියම් මේ පෙම්බතත් එක්ක එකතු වෙලා මරලා පතල් වලකට දාන්න පුළුවන් જાතියේ අම්මා කියන වචනෙට මම එකඟ නැහැ. මොකක් හරි වෙන නමක් හොයන්න ඕනේ. මට තාම හම්බුනේ නැහැ හැම නමක්. එහෙම අය ඉන්න රටක් නෙමේක නේද දැන්. එතකොට මේ ස්වාමින් වහන්සේව ගෙට ගහලා අතපය ගෙට ගහලා දැනගෙන තියෙන්නේ අහල පහල ඉන්න අයට මේ දුර්ගන්ධයක් කමනකොට. ඒ ගිහිල්ලා බලනකොට තමයි. හැබැයි දැන් මෙතන එක තැනක් කියන පොඩි හාමුදුරුවෝ තාගියටක් නැහැ කියලා. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ පොඩි හාමුදුරුවෝ මේක කළා කියලා. සර පොඩි හාමුදුරුවන්වත් පැහැරගෙන ගිහිල්ලාද දන්නේ නැහැ. කොහොම වුණත් මෝටර් රථයත් අතුරුදහන්ලු. දැන් පොලිසිය මේ ගැන පරීක්ෂණ පවත්වගෙන යනවා නේද? ඒකම මට මතකයි තවත් පුවත්පතක තිබුණා ස්වාමීන් වහන්සේලා දෙනමක් මොකද්ද මන්ද අටපිරිකරද මොකද පිහියෙන් යනගෙන. ඉතින් දැන් මේ තමයි ඔය මේ කලි යුගයේ ලක්ෂණ. හැබැයි මේවැනි සිද්ධි වාර්තා වීම හරහා අප සූදානම් නැහැ. ඒකෙන් මේ අපේ රටේ සමස්ත සංඝයා වහන්සේලා දිහාම මේ සිද්ධ වෙන සිද්ධිවල අකල්පෙන් බලනවට ලෝක ඉතිහාසයේ හැමතැනම මෙහෙම තමයි. ඕනම ආගමක මේ විදිහේ සිද්ධි වෙලා තියෙනවා. ඉතින් එකම දේ තමයි වෙනදට වඩා අපි යම්කිසි අපරාධමය ස්වරූපයකට තල්ලු වෙමින් තිබෙනවා නම් රටක් හැටියට අපේ ආගමික නායකයොත් මේ රටේ නීති හදන අයත් හැමෝම එක තැනකට ඇවිල්ලා යම්කිසි කතිකාවක් ආරම්භ කරන්න ඕනේ. අපේ සමාජයේ මෙහෙම වෙමින් තිබෙන්නේ ඇයි කියලා හුදෙක් පත්තරවල වාර්තා කිරීම, අපේ මාධ්‍ය ඇතුලේ කතා කිරීම, අපේ විවරණ ඒවයින් විතරක් මේක කවදාවත් නතර වෙන්නේ නැහැ. ඒ නිසා මේ හරි තැනට අත තියන්න ඕනි කියන එක විශේෂයෙන් පාසල් අධ්‍යාපනයේ ඉඳලා කොහොමද කෙනෙක්ව වෙනස් කරගන්නේ, කොහොමද ඒගොල්ලන්ව හරි පාරේ තියාගෙන යන්නේ කියන එක ගැන මීට වඩා වැඩි අවධානයක් යොමු කරන්නටම සිද්ධ වෙන කාලයක් අප කරා ළඟා වෙමින් තිබෙනවා කියන එක මතක් කරන්නට අවශ්‍යයි. ඊළඟට දිවයින පුවත්පතේම වාර්තා කරලා තියෙනවා අනියම් පෙම්වතිය පැහැරගත් තරුණයා අහසට වෙඩි තබා අල්ලයි. ඔය ඒක මෙහෙමයි මේ පුවත්පත් කීපයක වයස් ගණන් කීපයක් තියෙනවා මේ එකක තියෙනවා තරුණියක් කියලා නෑ මේ මෑය තිදරුමවක් කියලායි එක් තැනක වාර්තා වෙන්නේ දරුවෝ තුන් දෙනෙක් ඉන්න කෙනෙක් කියලා. එතකොට මම හිතන්නේ මේ පෙම්වතාගේ වයස ඊට හුඟක් අඩුයි. මේ සම්බන්ධයක් තිබිලා ඒක කඩාකප්පල් වෙලා මම හිතන්නේ මේ මව ඒක දැන් මග අරින්න පටන් අරගෙන ඒ නිසා පැහැරගෙන යනවා. පැහැරගෙන ගියේ අධිවේගී හෝමාරුවේදී නේද? දික්වැල්ල හරියනේ. කොහොම හරි බද්දේගම පොලිසිය මේක දකින්නේ මෙහෙමයි. මේ පිටිපස්සේ සීට් එකේ කට වහගෙන තද කරලා කට වහගෙන ඉන්නවා කාන්තාවකගේ මේ හුවමාරුවේ හිටපු පොලිස් නිලධාරියෙක් දකිනවා. ඔව් වහාම ක්‍රියාත්මක වෙලා පණිවිඩය දෙනවා. ඒ අනුව බද්දේගම පොලිසිය මේ වාහනේ වට කරනවා. වට කරලා ඉවර වෙලා අන්තිමට වෙඩි තියන්නත් වෙනවා කියලා කියනවා. කොහොම හරි ඒ වෙනකොටත් අර පිහියෙන් ඇනලා තියෙනවා පිටිපස්සේ තියාගෙන හිටපු කාන්තාවට. නමුත් මේ සියලු දෙන්නව අත්අඩංගුවට අරගෙන ඇයව බේරගෙන තියෙනවා. මේක කියනකොට දැන් පොලිසියට හැමදාම තියෙන චෝදනානේ නේද? සාමාන්‍යයෙන් පොලිසිය කොච්චර හොඳ වැඩක් කළත් එහෙම ඒක එළියට එනවා අඩි පොඩි වැරද්දක් වුණාම ඒක ලුකුට එළියට එනවා. ඒ ওই චෝදනාව තියෙනවා. මාධ්‍ය අපිටත් නිරන්තරයෙන්ම කියනවා. ඉතින් අරක ඔයගොල්ලෝ උලුප්පන අපි කරපු හොඳ වැඩේ උලුප්පන්නේ නැහැ කියලා. දැන් මේකට අගය කරන්නට ඕනේ ඊටාම ඉක්මනින් ක්‍රියාත්මක වුණා නැත්නම් ඉතින් කොහේ හරි මරලා දාන්නත් ඉඩ තිබ්බා. ඒ වගේම මට මතක් වුණා මාත් එක්ක ඊයේ කතා හිටපු අර විශ්‍රාම යන්න සූදානම් වෙලා ඉන්නවා ජ්‍යෙෂ්ඨ පොලිස් නිලධාරියෙක්. ඔහු මාත් එක්ක කතා කරනකම මම කිව්වා ලහල් අපේ කාලේට වඩා අද මේ පොලිසිය කොඳුනාරට බින්දමින් තිබෙනවා කියලා. ඔහු මරු කතාවක් කිව්වා. ඔහු මේ ස්ථානාධිපතිවරයෙක් කියලා හිටපු කාලේ පිට පළාතක ඊටාම දරුණු විදිහට කසිප් වෙළඳාම කරන කෙනෙක්ව අල්ලගෙන ගියලා කූඩු කරා. පැය භාගයක් ගියේ නැහැලු ප්‍රාදේශීය දේශපාලනඥයා පොලිසියට ආවා. ඇවිල්ලා කිව්වලු මේ අප දෙනවා මෙයාට කියලා. ඒ කියපු ටෝන් එකත් ඉතින් පොලිස් නිලධාරියෙකුට දරා ගන්න බෑනේ. අප දෙනවා මෙයාට. ඉතින් එතකොට බොහොම හොඳින් හැබැයි මේ පොලිස් නිලධාරියා කළු මෙයාට පොලිසියට අප දෙන්න පුළුවන් නීතියක් තියෙනවා. සමහර වැරදි පොලිසියට අප දෙන්න පුළුවන්. සමහරක් ඒවා දෙන්න බෑ අධිකරණයට දාන්න ඕනේ. ඉතින් කවල මෙයාට තියෙන ඒවත් එක්කයි මෙයාට තියෙන වරෙන්තුත් එක්කයි මට අප දෙන්න බෑ. මේ අධිකරණයට දාන්නම් එතනදී අප ගන්න කියලා. එතකොට එකපාරට හයියෙන් මුළු පොලිසියටම ඇඬවලු. මොකද තමුසෙට අප දෙන්න බැරි ඕයි කියලා හයියෙන් කෑ ගැහුවලු. මේ පොලිස් නිලධාරියා මොකද කරලා තියෙන්නේ කියලා දන්නවද? එහෙනම් සර් අප දෙන්නම් කියයිද? නෑ.
ගැලවලු ෂර්ට් එකේ බොත්තම් එකින් එක. හරිද? හින්දි චිත්‍රපටයක් නෙමෙයි ලකී ඈ. එකින් එක ගැලවලු ගලවලා කෝට් එක අරගෙන කවලු මේක හෙනම් උඹ ඇඳගෙන මේ පුටුවේ ඉඳගෙන ඇපදීපන් කිව්වලු. හරිද? දැන් අපේ රටට ඇත්තටම ඕන වෙන්නේ මෙහෙම පස්සේ මාරු කරලා. ඒක ප්‍රශ්නයක් නෑ. මොකද කොහෙ මේ ලංකාවෙන් පිට මාරු කරන්නේ මාලදිවයින යවන්නේ මේ ඉතියෝපියාවට යවන්නේයි පොලිස් නිලධාරියෙක් කරලා මාරු කරලා. ඒක වෙන කතාවක්. නමුත් හොඳට මතක තියාගන්න මේ જાතියේ එහෙම ඉතිහාසයක් තියෙනවා අපිට. එහෙම හරිය 아무තු පොලිස් නිලධාරියෙක් හිටපු රටක්. ආන් එහෙම පොලිස් නිලධාරින් ඕන වෙන රටක් මේක ආපහු. දේශපාලනඥයෝ ළඟ යස් සර් කියලා දන ගහන්න නැති ඕනම දකින දේශපාලනඥයෙකුට ඔව් සර් අනේ එහෙමයි සර් කියන්නේ නැති කොන්ද පණ තියෙන සංස්කෘතියක් පොලිසිය ඇතුලේ හැදෙන්න ඕනේ. එදාට තමයි මේ රටේ ඉතුරු ටික හරියන්නේ කියන එක මතක් කරනවා. ලකී. ඔව් මේ වජිර අබේවර්ධන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා විටින් විට විවිධ ප්‍රකාශ කරන මාධ්‍ය හමුවේ ඇවිල්ලා ඊයේත් විශේෂ ප්‍රකාශයක් කළා. මොකක්ද අනේ කියලා දෙන්නේ? රනිල් ලෝකේ සමග සටන් කළ හැකි නායකයෙක් කියලා කියනවා. තේරෙන්නේ නැහැ ලකී මේ සමහර කාලේ මෙහෙම එකක් තියෙනවා. දැන් ওই සමහර අයගේ ප්‍රකාශ තියෙනවා නේද? ඒ ප්‍රකාශ වලින් කරන්නේ අර සමාජයේ තියෙන ප්‍රධාන මාතෘකා ටර්න් කරනවා. ඒ කියන්නේ දැන් මේ වෙලාවේ උදාහරණයකට ගත්තොත් ජනාධිපති රනිල් වික්‍රමසිංහට තියෙන චෝදනා තියෙනවානේ. මෙයා රනිල් රාජපක්ෂ, මෙයා දැන් ඇමතිවරු 134ම පත් කරන්න යනවා. පොහොට්ටුවේ අය, මෙයා පොහොට්ටුවේ නායක. ඒ වගේ චෝදනා ඒ වගේ ඒවා නිකන් ටර්න් කරලා වෙන පැත්තකට ගන්නද කියලා. දැන් මේකේ අහන්නේ මේ රනිල් ලෝකයේ සමග සටන් කරන්න පුළුවන් නායකයෙක්. ඒක වෙන්න පුළුවන්. ලෝකේ ඕන කෙනෙක් සටන් කරන්න නායකයෙකුට හයිය තියෙනවා. අපි නෑ කියන්නේ නෑ. හැබැයි රනිල් දුටුවම ලෝකේ රටවල් බය වෙනවා ඇති කියලා කියනවා. ඉතින් මොකටද බය වෙන්නේ කියන එකනේ ප්‍රශ්නේ. දැන් ඔය ලෝකේ ඉන්නවනේ. එදත් එක දවසක් කිව්වා ලෝකේ ඉන්න බලගතුම ආසියාවේද කොහෙද මන් දන්නේ බලගතුම රාජ්‍ය නායකයා Google කරලා බලන්නකෝ තාමත් හොයනවා Google පුරා. අපි ඔයලා බැලුවා ඇත්තටම එහෙම නෑ. ඒක අපිට ආඩම්බරයක් නේ රටට මොනවා වුණා නේද? Google එකක තියෙනවා නම් මේ තමයි ලෝකේ ඉන්න හොඳම බලගතුම දේශපාලන නායකයා කියලා. ඒක අපිට ගෞරවයක් නිසා හෙව්වා හම්බුනේ නැහැ. ඉතින් මේ જાතියේ කතා එළියට එනවා. මීට වඩා හුඟක් වැඩ තියෙනවා කරන්න. මම හිතන්නේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාට ඔටුනු දාන්න අම්පලඳනවට වඩා ඔහු උත්සාහ කරනවා නම් යම්කිසි සාධාරණ ගමනක් යන්න ඒකට දෙන්න ඕනේ අතහිත මිසක් ඔහු මෙහෙමයි ඔහු කොහොමද කියලා රටේ ජනතාවට අවබෝධයක් තියෙනවා. එක් වතාවක් ඔහුව බිඳුවටම පරද්දලා රටේ ජනතාව ඇරියා ගෙදර. එතකොට ආපහු සැරයක් දැන් ඉතින් මෙහෙම ඡන්දෙන් ආවේ නැති වුණත් පාර්ලිමේන්තුව ඇතුලේ ඡන්දෙන් ආවත් අන්තිමට ඔය පාර්ලිමේන්තුවේ ඇතුළෙම ඉන්න අය ඒගොල්ලොම විරුද්ධ වෙලා බෙල්ලෙන් අල්ලලා එළිය දාන තැනට ගේන්න එපා. මොකද මතක තියාගන්න මේ එක කකුලක් කොහෙද තියෙන්නේ අනිත් කකුල කොහෙද තියෙන්නේ කියලා. රාජපක්ෂ කඳවුරේ කකුල අතහැරුණොත් පොහොට්ටු කඳවුරේ කකුල අතහැරුණොත් කාගේ පිටද කියලා හිතන්න. ඒක නිසා හැමතිස්සෙම මේ මීට වඩා මාතෘකා තියෙනවා කතා කරන්න කියන එක ඔය හැමෝටම මතක් කරනවා. ඊළඟට ලක්ෂි. ඔව් ඊළඟට මේ අද විශේෂ දවසක් වෙනවා මේ මොකද නෙළුම් කුළුණ අද ඉඳලා ජනතා අයිතියට විවෘත වෙනවා. ඔව් නෙළුම් කුළුණ නරඹන්න පුළුවන් අවස්ථාවක්. නෙළුම් කුළුණ තමයි මම හිතාද වැඩිම කාටුන් වල තියෙන්නේ. ඉතින් ඒ නිසා ඔයත් නෙළුම් කුළුණේ නැගලාව නේද? ඔව් මේ නෙළුම් කුළුණේ වේගෙන්ම යන මොකද්ද සෝපානයනේ ලිෆ්ට් එකේ ගිහිල්ලා ආවා එදා. ඉතින් ඒ නිසා නෙළුම් කුළුණේ හොර ටිකට්පත් ගහලා කියලා චීන තානාපති කාර්යාලයේ තියෙනවා. චීන තානාපති තුම රටක් මේක. ඒ කියන්නේ ටිකට් එකත් හොරෙන් ගහලලු. කවුද ගහපු අය කවුද කියලා හොයාගන්න ඕනේ. ඒක වෙන කතාවක්. එතකොට දැන් තවත් පත්තරවල තිබුණා. නමුත් ඒවා අපිට කතා කරන්න වෙලා මදි වෙනවා. එකක් තමයි 60 පැන්න 20000ක් දැන් ගෙදර යන්න ලෑස්ති වෙනවා මේ වෙලාවේ නේද? අර අධ්‍යාපන ප්‍රතිසංස්කරණය සඳහා වෙනම මධ්‍යස්ථානයක් හදනවා කියලා තියෙනවා. ඒකත් හරි හොඳයි. මොකද කවදාවත් කරපු නැති වැඩක් ප්‍රතිසංස්කරණයේ අධ්‍යාපනයේ ඊළඟට වී මිලදී ගැනීම නතර වෙලා. දැන් විශේෂයෙන් පොළොන්නරුවේ වීමෝල් හිමියෝ රජ වෙලා කියලා තියෙනත් කොහොමත් ඒගොල්ලෝ රජ වෙලා තමයි හිටියේ. හරිද? ඒගොල්ලෝ අය බිම හිටියේ නෑ. ඉතින් ඒ නිසා වීමෝල් හිමියෝ රජ වෙලා. එතකොට වී මණ්ඩලයේ සභාපතිට තනතුරත් එපා වෙලා කියලා තියෙනවා. ඉතින් වී ගන්නත් බැරි නම් සල්ලිත් නැත්තම් සභාපති මොනව කරන්නේ ඔක ඇතුළට වෙලා නේද? එතකොට ඊළඟට ඖෂධ ප්‍රශ්නයේදී මේ ඔසුසල් හිමියෝ ඖෂධ සඳහා මිල සූත්‍රයකුත් ඉල්ලලා තියෙනවා. ඉතින් මොන සූත්‍ර ආවත් කමන්නේ අපිව අමාරුවේ දාන සූත්‍ර වැඩ කරන්නේ නැතුව මොකද මේ ඖෂධ වල සූත්‍ර ඇටෙවුවොත් එහෙම අහිංසක රෝගීන්ට හරි ඉක්මනට මැරෙන්නේ නැහැ. ඒ නිසා අනිත් ඕන එකක් එක්ක ඔය අටවපු සූත්‍ර එහෙම තියාගන්න ඖෂධ සඳහා සූත්‍ර අටවන්න එපා කියලා මතක් කරනවා. එහෙනම් අපි
ඊළඟට කතුවැකි බල්ලා කාටුන් වලට එනවද? කතුවැකි වලට යමු වෙලා කාටුන් වලට යමු. හරි එහෙනම් අපි ඉක්මනටම කියන්න වෙනව නේද අපිට කාලය ගෙවිගෙන යන නිසා තහනම් බඩු ගැන තමයි දිවයින කතා කරන්නේ. දිවයින කියනවා මේ යම් විදිහකින් රැවුල කපන රේසර් ගෙන්වීම සදහටම තහනම් කිරීමට කිසියම් ආණ්ඩුවක් කටයුතු කළොත් මේ රටේ ජනයාට සතවර්ෂ දෙකක් පමණ පසුපසට ගොස් කොණ්ඩේ බැඳීමටත් රැවුල වැවීමටත් සිදුවනවා ඇත. ඒක කතාවේ එක පැත්තක් කියලා මේ විදිහට මේ පරිගණක හදන්න තියෙන තියෙන දේවල් වලට තියෙන අඩුපාඩු මේ සියල්ල ගැන කතා කරගෙන එනවා. දැන් ඒ වුණොත් එහෙම එහෙම්ෙන් වැවෙන කෙස් ගස් අල්ලගෙන තමයි මේ ඇහිනාන්නේ මේ සතවර්ෂයක් විතර වැවුනොත් නම් බවා ගන්න පුළුවන් වෙයි සමහරක් වෙලාවට රේසරුත් තහනම් කළොත් හොඳයි කියලා හිතනවා එහෙනම් නේද ලංකාදීප කතාවේ ලංකාදීප කතුවැකිය කතා කරනවා ආර්ථික අර්බුදයෙන් මෙරිකන ශ්‍රී ලංකා ජනතාව ගැන එක්සත් ජාතීන්ගේ ලෝක ආහාර වැඩසටහන පසුගියදා අලුතින්ම නිකුත් කළ ශ්‍රී ලංකාවේ ජනතාවගේ ආහාර අර්බුදය පිළිබඳ වාර්තාවද පෙන්වා දුන්නේ රටේ සමස්ත ජනතාව මුහුණ දී සිටින අර්බුදයේ බරපතලකමයි කියලා. ආර්ථික අර්බුදයෙන් මිරිකෙන ශ්‍රී ලංකාව ගැන ලංකාදීප කතුවැකියෙන් කතා කරනවා. ඒ හැමෝටමත් මේ මිරිකිල්ල හොඳට දැනෙනවා. විශේෂයෙන් පත්තර කන්තෝරවල මේ හැමෝටම මාධ්‍ය ආයතන වලට නොදැනෙන කෙනෙක් නැහැ. වැරදුනා. නොදැනෙන කෙනෙක් නැහැ නෙමෙයි. එimhe ඉන්නවා. ඒක තියෙන්නේ ඔය කොහෙද ඔය මේ දියවන්නාව පැත්තෙන් ගියාම දැනෙන අඩුයි ඒගොල්ලන්ට. අපිට මේ පැත්තෙන් ගියොත් තවත් වඩා හොඳට දැනෙනවා මේ වේදනාව. ඩොලර් උපයන්න කලින් බඩ පිරෙන්න කන්න දෙන්න කියලා තියෙනවා. නිරන්තරයෙන්ම අපත් මේ ගැන කතා කරනවා. මේ අරුණ කතුවැකිය මේ බුදුරජාන් වහන්සේ දේශනා කළා බඩගින්නේ ඉන්න මිනිසුන්ට බණ කියලා වැඩක් නැහැ කියලා. එතකොට ඩොලර් හොයන්න ඕනේ. ඩොලර් අත්‍යවශ්‍යයි සංචිතේට. නමුත් ඊට ඉස්සෙල්ලා කන්න දෙන්නත් එපායි. මොකද මේ අරකේ ඩොලර් කොට ගහගෙන මේ හොගාලා ඩොලර් එකතු කරන අපි බඩගින්නේ මැරලා ගිහලා හරියන්නේ නැහැ නේද? නේද? ඒක නිසා ඒක තමයි මේ කියලා තියෙන්නේ. මේ කුසගින්න තරම් ජනතාවට දැවෙන ජනතාව දවන තවත් ගින්නක් නැහැ කියලා අරුණ කතුවැකියෙන් කියනවා. ඊළඟට මව්බිම කතුවැකිය වැඩේ නම් හොඳයි එහෙත් කියලා තමයි කියලා තියෙන්නේ. 2005 වර්ෂය වන විට ආහාර අවශ්‍යතාව දේශීයව 2025 නෙමෙයි 2025 වර්ෂය වන විට ආහාර අවශ්‍යතාව දේශීයව සපුරා ගැනීමට සැලසුම්ය. මේ කිසිවක් නරක නැත. අවශ්‍ය වන්නේ වැඩේ හරියට ක්‍රියාවට නැංවීමට ලැබුණු සහ ලැබීමට නියමිත විදේශීය අනුග්‍රහය සහයෝගය නිසි පරිදි ප්‍රයෝජනයට ගැනීමයි. හරි වැදගත් වාක්‍යයක්. ලැබෙන විදේශ අනුග්‍රහය හරි විදිහට ප්‍රයෝජනයට ගන්න කියලා මතක් කරනවා මව්බිම. ඔය මේ 2025 දී අපේ ආහාර අපිම හදාගන්න ක්‍රමයේ හදන්න හදනවා. ඒකට දෙන්න හම්බෙන ලැබෙන්න යන ආධාර හරියට පාවිච්චි නැත්නම් 2025 නෙමෙයි 2050 දිවත් ඉතින් මෙහෙනම් වවන්න වෙන්නේ නැහැ. මොකද ඒක හොරා කෑවා මොකෙන් වවන්නේ නේද? ඊළඟට දිනමින කතුවැකිය කතා කරන්නේ ජිනීවා කොමිසමේ ශේෂපත්‍රය ගැන. මේ දිනවල අප කාගේත් අවධානය යොමු වී ඇත්තේ ජිනීවා මානව හිමිකම් කවුන්සිලේ 51 වන සැසිවාරයේ දෙසටයි. කොමිසම අප රට සම්බන්ධයෙන් ඉදිරිපත් කළ වාර්තාව සේම සමාජික රාජ්‍යයන් එම වාර්තාව සම්බන්ධයෙන් දැක්වූ ප්‍රතිචාරයේද අප මේ මොහොතේ අවධානයෙන් බලන්න ඕනේ කියලා මේ ඒ පිළිබඳව මේ වෙන්න යන දේ පිළිබඳව විශ්ලේෂණයක් තියෙනවා. කාටුන් වලට යමු නේද? සිත කාටුනේ ඇඳලා එවන්නේ බුද්ධික ලංකානාත් ඇඳලා එවලා තියෙන විදිහට නම් රෝගියෙක් ඉන්නවා. ඔහුට සේලයිනුත් දෙනවා. ඔළුව උස්සලා බලාගෙන ඉන්නවා. රෝගියා ඉතින් මොනවද රෝගියාට ඕනේ ඖෂධනේ නේද? හුඟක් ලොකුවට එක විදිහකට ගත්තොත් ඔළුබක්කෝ ස්වරූපයෙන් 3 දෙනෙක් විතර ඒගොල්ලෝ නටනවා වගේද කියලා පේන්නේ නැහැ. නටනවා වෙනුනේ. හැබැයි ඒගොල්ලන්ගේ යට ඇඳුම් නැහැ වගේ කියලාත් පේනවා. කලිසම ඇඳලා නැහැ. කෝට් බෑය විතරයි. ඒගොල්ලෝ නටනවා වගේ පේනවා. මේ ඔළුබක්කන්ට ඇඳලා කියලා. එතකොට රෝගියා බලන් ඉන්නවා ඖෂධ ලැබෙනක දිහා. ඒගොල්ලෝ ඔළුබක්කන්ට ඇඳලා නටනවා කියලා තමයි බැලු බැල්මටම පේන්න තියෙන්නේ. ළඟට ලකි. ගපිරිගේ කවිය තියෙනවා. හාමුදුරුවන්ටත් මේ අනේ දේශපාලනයේ ගැන බන කිය ඉඳලා ලොකු හාමුදුරුවරු දැන් නම් හති වැටිලා S2 උඩ ගියා එක පුවතක් දැකලා අටපිරිකරට හාමුදුරුවෝ පිහියෙන් ඇනලා
පිහියෙන් ඇනලා වුණා නැත්නම් පිහි ඇනලා වගේ තමයි තියෙන්නේ. ඉතින් කොහොම හරි අර අපි වෙලස්සන කතා කරපු කතාව. දානෙත් නැතුව බිස්නස් එකටයි බැස්සේ වැඩි වී ලයිට් බිල මල පැන ඒ අස්සේ. අපේ හාමුදුරුවරු දැන් සටනට බැස්සේ මොනදම් රැකීමද මේ බඩගිනි අස්සේ කියලා අහනවා. හසන්ත විජේනායකගේ හුරේරා තියෙනවා. ඇමතිලා වැඩි වුණාට වියදම් වැඩි වෙන්නේ නැහැ කියලා මේ ප්‍රසන්න කියනවා. නාහෙට උඩින් වතුර ගිහින් ඉවර නිසා වෙන්න ඇති නේද කියලා අහනවා. අංජනම තියෙනවා. තම දරුවා මරයි අනියම් පෙම් දමට සිදුවුණු දෙයක් අයියෝ මිනිසත්කමට ළමා අපචාර දූෂණ වෙයි එමට මිනිසුන් වෙලා ඉපදී ඇත්තේ කුමට කියලා කපුරාල අහනවා. හසන්ත විජේනායකගේ කාටුනේ තියෙනවා. රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාව වේටර් කෙනෙකුට අන්දලා හොඳට බඩකට හොඳට මහත දේශපාලනඥයෙකුට හැඳි ගෑරප් එහෙම තියලා මෙනු එක දෙන්නේ මේ පැත්තට. හැබැයි ඉරිච්ච ඇඳුම් ඇඳගෙන ඉන්න රටවැසියාගේ පැත්තට ආර්ථික සැලසුම් දෙනවා. අපූරු කාටුනය දිනවින පුවත්පතේ කාටුන් විතර හැමදාම. දිනවින පුවත්පතේ ශ්‍රීකාන්තගේ ශ්‍රී දූපත තියෙනවා. රනිල් දැක්කම ලෝකේ රටවල් බයයි කියලා වජිර කියනවා බං. එතකොට කියනවා මේ ණයක් ඉල්ලයි කියලාද දන්නේ නැහැ නේද සර් කියලා. ඒ කියන්නේ ණයක් ඉල්ලයි කියලා බය වෙලාද කියලා අහනවා. රනිල් දැක්කම ලෝකේ බය වෙන්නේ. ඊළඟට තියෙනවා අංජනගේ කාටුන් රට වෙනුවෙන් දිනන ඉලක්කය අපට තිබුණා කියලා ක්‍රිකට් නායක දසුන් ශානක කිව්වා. අපේ සමහර අයට නැත්තෙම ඕකනේ කියලා කියනවා. අපේ සමහර අයට නැත්තෙම ඕකනේ කියලා කියනවා. ඊළඟට කියනවා මේ අංජන ඉන්ද්‍රජිත්ගේ තියෙනවා ඇමති දූරගත් മന്ത്രීන්ට විනය පියවර කියලා. මෛත්‍රීගේ අතේ තියෙනවා හිටපු ජනාධිපතිගේ අතේ ඉවසුවා ඇති කියලා කසයක් සමහරක් වෙලාවට මේක මඩු වලිගය වෙන්නත් පුළුවන්. එහෙම මඩු වලිග කතාවකුත් අපේ මතකයේ තියෙනවා. ඊළඟට තියෙනවා සුදුසුකමුත් අරගෙන මලුත් අරගෙන සෑර් සුදුසුකම් ඔක්කොම ගෙනාවා මමයි සුදුස්සා කියලා ජනාධිපතිගේ දොර ළඟ හිටගෙන ඉන්නවා. නිකන් බැලූ බැල්මට නම් මේක අනුර තේනුවර ඇඳලා තියෙන්නේ. මේ රූපේ බැලූ බැල්මට පේන්නේ නම් කවුරු කියලාද හිතන්නලා කි? රවි කරුණානායක වගේ කියලා පේන්නේ නේද? දැන් එහෙම දොරට තට්ටු කරනවා ඇති කියලා තමයි පහුගිය දවස්වල ඇහෙන කතා වලින් අපිට තීන්දුව කරන්න තියෙන්නේ. ජනරාණි තියෙනවා මේ නිදහස් උත්සවයට ජාතික ගීය සිංහලෙන් විතරක් කියන්නේ නැති වෙයි නේද කියලා අහනවා. මෙදා පාර ලේසි වෙන්නේ නැහැ කියලා මේ ජනරාණි කියන. එතකොට අහනවා ඇයි කියලා. ඇයි ඉතින් මේ ණයට දීපු රටවල් වල ජාතික ගීත් කියන්න එපායයි කියලා තියෙනවා නේද? එහෙමනොත් පළවෙනියෙන් චීන ගීය කියලා තමයි පටන් ගන්න වෙන්නේ. ඊළඟට ඔය මේක අවන්තගේ කාටුනේ මේ අද විවෘත වෙන්න තියෙන අද නේද? අද ඉඳලා ඒ කාටුනේ තියෙනවා මේ දැන් නෙළුම් කුළුනේ තියෙනවා ඔය අවන්හල්ලේම කැරකෙන ඒවා. ඒ අවන්හලේ ඉන්නවා ඉතින් දේශපාලනඥයෝ හොඳට මේස පුටු බෙදාගෙන කණ්ඩ ලෑස්තිලා පල්ලෙහා මේ සාමාන්‍ය මිනිස්සු හරිම අමාරුවෙන් නෙළුම් කුළුන යටින් අර නිකන් මේ වයින් කරකවන්න පටන් අරගෙන තියෙනවා. ඒ හයියට තමයි ඉතින් ඒක කැරකෙන්නේ කියන එක තමයි බැලු බැලමට පේන්නේ. අපි කරකවනවා ඒගොල්ලෝ උඩින් කනවා. සරලව කිව්වා. ඩොක්ටර් ප්‍රියන්ති පෙරේරාගේ ඍජු සහ වක්‍ර බදු ඒ බේසමට හොඳටම ආයි කිසිම මේ සනසීමක් නැතිව හොඳටම මිරිකනවා දෙපැත්තෙන් අල්ලලා මීට ඉස්සෙල්ලත් මතක් කළා. තව නම් මිරිකන්න දෙයක් නැහැ. ඒ තරමටම අපිව මිරිකලා ඉවරයි කියලා. දිවයින පුවත්පතේ කාටුන්. චමෝත් පද්මශ්‍රීගේ තියෙනවා ශ්‍රී සමයන් ප්‍රජාතන්ත්‍රවාදය ශක්තිමත් කිරීමට ගෙන ඇති පියවර අගමැති ජාත්‍යන්තරයට කියලලු බං. දූෂිත පාලකින්ගේ වැඩවලට විරුද්ධව උද්ඝෝෂණය කළ අය අත්අඩංගුවට ගන්න එක ගැනත් කිව්වද දන්නේ නැහැ කියලා අහනවා නේද? ඊළඟට තියෙනවා ඕකයි තත්වේ අනුරාධගේ සත්තුන්ටම දෙන්න රට සිට එන හාල අල්ලන විට අමරවීරලා හොඳ තාල දේශීය වෙළඳ පොළ තුල නටවන නූල තව මිල වැඩි කරයි පුලතිසි පුර මෝල කියලා තියෙනවා. ඒක තමයි වෙන්න යන්නේ සහ වෙමින් තිබෙන්නේ නේද? ඊළඟට බෙම්පියා ඉන්නවා. බෙම්පියා
මේ එවරන් මාමේ වී අලවි මණ්ඩලයේ වී ඇටයක්වත් අරන් නෑලුනේ පොළොන්නරුවේ මෝල්ලුන්ගේ කල්ල මරේලු නේද කියලා කියනවා. මේක තරස් වෙන්න අඳින්නේ. එහෙමද? එහෙමනම් ඉතින් දැන් ඉන්න ඇමතිත් හැම මේ කුඹුරකම ඉඳීවි පඹයක් වෙලා අමරවීරට පඹයක් වෙලා ඉන්න වෙන එක ගැන තමයි තියෙන්නේ. ආතාපේ තියෙනවා රටේ ගැටලු විසඳන්නට පිළිවෙලට මැතිවරණයක් ඕනා වෙයි ඉක්මනට. සජිත් මැතිඳු පවසන විටදී හැඩට ආතාපේ කීවා හොඳ කතාවක්. නිදහසෙන් පස්සේ මැතිවරණමය වැස්සේ. ඒ කියන්නේ වැස්සේ මැතිවරණමයි. ගැටලු තව ඉස්සේ ජනතාව දුක්වල පිලිස්සේ කියලා මුණුපුරාගේ කවිය තියෙනවා. ජයරත්න වික්‍රමසිංහගේ තියෙනවා Facebook. SB කියනවා මේ අරගලකාරයෝ එයාට ගැහුවා නම් එහෙම වෙඩි තියෙනවා කියලා. යකඩෝ එතකොට කාඩ්බෝඩ් වීරියොත් ඉන්නවද පාර්ලිමේන්තුවේ කියලා ජයරත්න වික්‍රමසිංහගේ කාටුනෙන් ආනවා. ඊළඟට තියෙනවා රනිල් වික්‍රමසිංහ ඇමති මණ්ඩලයේ හොඳට රෝස් කරපු දුන් දාන කුකුලෙක් නේද? ඒක එයා අතේ තියාගෙන මේ පැත්තට ඒක දික් කරලා හරි සන්තෝෂයෙන් කෑම ලෑස්ති කියලා කෑ ගහනකොට දොරට අඩයක් තියලා අමාරුවෙන් කකුලෙන් පාගගෙන ඉන්නවා. ඒ අතර මේ මන්ද පෝෂණයේ කියන සර්පයා දෂ්ට කරන්න පැමිණෙමින් ඉන්නවා. ඔක තමයි ඉතින් ඇත්තටම මේ වෙනකොටත් වෙමින් තිබෙන්නේ නේ. ලංකාදීප පුවත්පතේ කාට? ලංකාදීප පුවත්පතේ ස්වාරිස් ඉන්නවා දාස හපුවලානගේ සීගිරිය ගැන මේගොල්ලෝ කියන කතා ඇත්තද කියලා අහනවා විමල් වීරවංශගේ. මට මොකවත්ම කියන්න බෑ බං. මේ ඇයි තවම සීගිරිය යන්න බැරි වුණාද කියලා විමල් වීරවංශගෙන් අහනවා. ඊළඟට තියෙනවා මහා නායකන්ද ගෝනි 10ක් 15ක් බරයි ගෙට ගහලා ඇටකටු පෑදිච්ච අපේ කර මත තියලා ඒගොල්ලෝ දේශපාලනඥයෝ නෙළුම් කුළුන නගිනවා. ඒකේ උඩ ඒගොල්ලන්ට හීනෙනුත් පේනවා. ඉන්නේ මේක හැබැයිම පේනවා ඒගොල්ලන්ට ඒකේ උඩ තියෙන සැප කෑම වර්ග. ආන් ඒක හොයාගෙන ඒගොල්ලෝ නෙළුම් කුළුන නගිනවා. තුම්මන්සල එක්වී පොහොට්ටුවේ එක කරලියක සිටි වෙන්වී ගොස් කණ්ඩායම් තුනක වැටි රටක හැටි වමාරා අද බුදින හැටි ඉලපත් අරන් මේ අය පිළිගැනුම වටි. මෙහෙම යහට මෙහාට ගිහිල්ලා වමාරලා කනවා බලන් ඉන්න එපා කියලා තිලක කියනවා. තිලක කියනවා ඉලපත් අරන් මේ අය පිළිගැනුම වටි කියලා. අනේද කියන්නේ තලන්ගේ දරුවෝ අපේ පන්දුව අරගෙන අතට ගෙන ආවෝය ලොකු ගෞරවයක් රටට. ඒ අතර ජිනීවා ගොස් ඩබලක් විකට නිර්වත් කළා මුළු ලංකාවම ලොවට කියලා තියෙනවා. ඊළඟට තියෙනවා එතුමා තලන්ගේ මේ රනිල් වික්‍රමසිංහ ජනාධිපති ඔය පිටිපස්සෙන් ඇඳුම උස්සලා බලනවා එන අයගේ අලියා ලකුණ තියෙනවද කියලා. එතකොට ඒ රාජ්‍ය අමතිකන්ත අනුතුරු දෙන්න හිමීන් බලනවා අලියා ලකුණ තියෙනවද. ඒතර අර පැත්තෙන් කියනවා රයිට් ඕකේ කියලා. ඒ කියන්නේ අලියා ලකුණ තියෙනවා. ඒ නිසා රනිල් වික්‍රමසිංහ ජනාධිපති කියනවා රයිට් ඕකේ දෙන්න කියලා. දැන් මේ එවැනි අරගලයක ස්වරූපයක් තියෙනවා කියන එක කවුරුත් දන්නවා. යමුතෙන් කියන්න දෙයක් නැහැ. පළාත් පාලන මැතිවරණයේ මාර්තුවේ සුජීවගේ විගඩම් මුකුත් නැහැ. අඹුඩේ විතරක් ඉතුරු වෙලා තියෙනවා. කතරේ තියෙනවා හැබැයි රටවැසියාගේ අතේ දැනෙනවා හිතට අම්මපා ගතියක් මාර සංවර්ධනයේ මෙහෙමයි ගලනුවේ දෝර එළඹෙන ඡන්දේ දවසට මේ එන පාර දෙමු අපි මෙලෙස ගොස් තව කන්නට හූර. ඒ කියන්නේ අපි ආපහු දෙමු අපි හූරගෙන කන්න ඡන්දේ කියලා තමයි මේ කියලා තියෙන්නේ. පන්කජගේ සරදම් තියෙනවා. දැන් හෝටල් 10ක් විතර වහලලු සර්. ප්‍රශ්නයක් නෑ බං නෙළුම් කුළුනේ කැරකෙන හෝටලේ ඇරලානේ. මේ ඊයේ අපේ ප්‍රවෘත්ති වලත් වාර්තා වුණා. සාමාන්‍යයෙන් හෝටල් විශාල සංඛ්‍යාවක් වහලා පොඩි මිනිසුන්ට තේ එකක් ප්ලේන් එකක් බීලා මාළු පා එකක් කන්න තිබුණු. ඉතින් ප්‍රශ්නයක් නෑ නෙළුම් කුළුනේ හෝටල් ඇරලා කියලා තමයි කියන්නේ. 30 20ගේ hina වැස්ස තියෙනවා. බිලුයි බඩු මිලටයි ගල් රෝලක් වගේ දැන් සාමාන්‍ය මිනිස්සු චප්ප වේගෙන යට වේගෙන යනවා. එච්චර තමයි කියන්න තියෙන්නේ. තලංගම ජයසිංහගේ පලා මල්ල තියෙනවා. අවුරුදු 15ක ගැටයා බසයක් හොරාගෙන පෙම්බතිය බලන්න ගියාලු. ඒක බොරුවක්. ඒ පවුලේ ඔය වයසේ පුතෙක් නෑනේ බං කියලා තියෙනවා නේද? එහෙනම් ඉතින් පවුල කොයි වගේද කියලා හිතා ගන්නකො මොන පවුලද කියලා නේද? ඒ පවුලේ ඔය වයසේ පුතෙක් නෑ බං කියලා කියන බස්සයක් හොරකම් කරගෙන යන්න තරම්. අවසාන වශයෙන් මව්බිම් පුවත්.
අවසාන වශයෙන් මව්බිම MD වීරරත්නගේ මාර්සිපාලා තියෙනවා. වජිර අබේවර්ධන කියනවා මේ රනිල්ව දැක්කම ජාත්‍යන්තරේ බයයිලු. මේ ලෝක බැංකුවත් බය වෙලා වෙන්න ඇති කියලා තමයි මාර්සිපාල කියන්නේ. ඊළඟට තියෙනවා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිගේ එක අතක කමිටු ඒකේ තමයි ඔය කෑම ඔක්කොම ಜಾති කමිටු කියන ආහාර එහෙම වහලා පෙන්නගෙන තියෙනවා MD වීරරත්නගේ අනේ අහිංසක රටවැසියා හිස් පිඟානත් අරගෙන ඔහු දිහාට ජනාධිපති දිහාට නැවිලා ඉන්නවා. ඉතින් එතකොට ඒ අතර වාරේ ජනාධිපති කමිටු පෙන්නනවා කියලා තමයි කියන්නේ. හොඳයි අපි අවසන් කරමු දවසේ පද 4න් සුව නැත ඇමති තනතුරු පිළිබඳ ඇම්ම බලයට උදව් කළ උදවියටයි ගැම්ම IMF සරණ වෙනුවෙනි නව නැම්ම කොහොමද මලේ සිරිකොත ලොක්කගේ පිම්ම කියලා විදුර අබේනායක අහනවා කොහොමද මලේ සිරිකත ලොක්කගේ පිම්ම කියලා. එහෙමනම් ලක්ෂි. ඔව්. අද දවසේ අපිට ලැබුණු කාල වේලාව අවසන්. පුවත්පත්වල තොරතුරු අපිට සවිස්තරාත්මකව ඉදිරිපත් කළාට ඔබට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. යලිත් හෙට උදෑසන 6:30ට හරියටම සියත කතුවකෙන් හමු වීමේ බලාපොරොත්තු වෙන සමුගන්නවා. සුබ දවසක්. සුබ දවසක් ආයුබෝවන්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.